දෙදස් දහට එලව දස් දහට එලව සරලනුවට සාච නැත්තං එස්ච් දහට එක මුලිම කරමු මේ දස් දහට සරලනුවට ඒක තියෙන්නේ පාටිකල් p of mass m is attached to 2n attached to 2n 2n's 2n's of 2 equal light elastic string සමාන light elastic string each of natural length එකෙන් ස්වභාවික දිගේ a modulus elasticity mg modulus එක mg හරි string දෙකක් දාලා තිනවා තන්තු දෙකක් තන්තු දෙකක් දාලා තිනවා හරි තන්තු දෙකක් දාලා තිනවා ඒකේ natural length එක स्वाभाविक दिग दिग ए लैम्डा दिला दी ना एम जी मैसे के एम एच पार्टिकल का कांचु वत्तम एला दी ने पार्टिकल का पी की रात लखनऊ कर दी ना पॉइंट के मां लखनऊ कर करना गान किया ना कमा हर दस दहाट एलो हाँ ඊට පස්සේ the free end of one string is attached to the fixed point A and the free end of other string is attached to a fixed point B which is at a four distance vertically below A. See the figure. ආ figure එකේ ලකුණු කරලා තියෙනවානේ. figure එකේ ලකුණු කරලා තියෙනවා සම්පූර්ණ දිග 4a බලන්න. සම්පූර්ණ දිග 4a figure එකේ ලකුණු කරලා තියෙනවා රූපේ रूपे लखन कर लीन तो आप मे लेवल तीन हरदे एट पास मेन मे हरी वगे पार्टिकल लखन कर लीन इट पास मे हरी मे बी लेवल लखन कर ली बी लेवल बी लेवल लखन कर लीन मे ए लेवल मे बी लेवल हरदे हर मैं देख मैं इलास्टिक स्ट्रिंग नेता प्रत्यास तंतु हरद बार दिदास दहाटे एल दिदास दहाटे एल हरद बार ए का बी का तो मे गैप पे का फो ए की ला दीनो मे गैप पे का फो ए एक मिनट करमो खाली इंट वाला एक मिनट करमो अद गाना की पे खजा गा හරි show that with both string taut unlined canon both string taut හරිද ඒ කියන්නේ තන්තු දෙකම ඇදි ඇති විට කියන එක තන්තු දෙකම ඇදි ඇදි ඇති විට taut වුණාට පස්සේ the particle will be in equilibrium at a distance phi a over 2 below a හරිද මෙහෙම f फिगे के लखनऊ कर लीन मेहमे का रूपे लखनऊ कर लीन मेहमे का मिथन एक्स के लखनऊ कर लीन मिथन फो ए रही एक्स के लखनऊ कर लीन एक मुकदगी ने रूपे थी मैंने एक आखो दे एक्स के लखनऊ के लीन मिथन आप पेना ने किया फाइव ए ओवर हरी कोमार किया ना अपे समतुलतावस्था इक्विलिब्रियम पोजिशन ने किया तो इक्विलिब्रियम पोजीशन ने काई एक्स रूपे मार्क कर दी ने एक्स के ने का तो फल है जितना एक्स का हाल थी ने तो मामा मैं के थी एक्स के लगाने आने ने अरे अकुरु पैटर्न नहीं सा मैं के थी एल की लारा मैं एल समान है पहाई ये बिजी में देखा इक्कर तो मामा पालने के पेन आने एक्स के लगाने तू इतो कोटा फोटा बार मैं के मैद हतरा ये ने मैद के लग किया ने मैं तो देखा ये पहाई ये बिजी में देखा किया पेन आने निकाल अभी तो पहाई ये बिजी में देखा इक्कर क्या देखा वाला वैडी इक्कर ने मैद तो वाला फोटा पल है लखनऊ कर ला एक पेन नो स्वाभाविक दिख नेचुरल लेंथ के ए नेचुरल लेंथ के ए हर
මේ විදාවේ ඉක්විලිබ්‍රියම් කියලා ඒගොල්ලෝ කියලා තියෙනවා සමතුලිතයි කියලා. සමතුලිත නම් කොහොමද අපි බල ලකුණු කරන්නේ? කොහොමද ෆෝසස් ලකුණු කරන්නේ කියලා බලමු. මේකෙදී මෙයාගේ weight එක තියෙනවා පල්ලෙහැට. weight එක කීයද? mg. තව මේක මේ string එකත් ඇදිලා තියෙන stretch වෙලානේ. ඇදිලා තියෙන්නේ. එහෙනම් මේකේ create වෙනවා මන් ලකුණු කරානම් t 1 කියලා. tension එක 1. මේකත් මෙහෙට ඇදිලා තියෙන්නේ. මේ ඔක්කොම mark කරන්නේ හොඳට මතක තියාගන්න. මේ ඔක්කොම mark කරන්නේ particle එකට effect වෙන forces තමයි. හරිද? stretch මේ මේ string එකට මේ string එකට අනිත් පැත්තට මේ string එකට effect වෙන්නේ මේක මේ පැත්ත නෙමෙයි අනිත් පැත්ත. බලපාන අනිත් පැත්තට. හරිද? මේ string එකේ මෙයාට දෙන force එක කියන්නේ මෙහෙට ඇදිලා තියෙන්නේ. ඒතර මේ string එක මෙහෙට ඇදින්න තමයි මම බලන්නේ. මේ string එකේ particle එක අංශුව පල්ලෙහාට ඇදෙන්න තමයි මේ තන්තු නිසා බලන්න. එතන මේක මම පල්ලෙහාන් ලකුණු කරන්න T2 කියලා. ඔය බල ටික හරියද? free body diagram නැත්තම් බල ලකුණු කිරීම හරියන්න ඕන. ඊට පස්සේ මම T1 ට ලියන්න ඕනේ අපි දන්න එක lambda x over l. l කියලා කියන්නේ natural length එක, x කියලා කියන්නේ විත්තතිය, lambda කියලා කියන්නේ modulus. lambda වල අගේ දන්නවා. lambda වල අගේ කීයද? mg x හොයන්න ඕනේ natural length එකේ. t එකට x වල අගේ කියන්නේ t එකට x වල අගේ මේ x කියලා කියන්නේ විත්තතිය, extension එක කියන්නේ මම අකුර දාගෙන තියෙන උගලට පේනවා ඇති මේක l කියලා දාලා තින්නේ. හරි, මේ l කියලා දාගෙන තින්නේ අපේ ටාගට් එක තමයි l සමානයි 5a බෙදීම 2 කියලා පෙන්වන එක. හොඳට තේරුම් ගන්න ගාන කොහොමද හැදෙන්නේ කියන එක, නිර්මාණය වෙන්නේ කියන එක. එතකොට මට මේක extension එක කීයද? t එකේ extension එක කීයද? විත්තතිය. කොහොමද කියු? අග්ගල කියන්නේ t එකේ extension එක කීයද? l නෙමෙයි, l කියන්නේ සම්පූර්ණ දිග. දැන් පවතින දිගනේ l කියන්නේ. extension එක ගහන්න. පවතින දිග තමයි simple l කියලා මම ගත්තේ. එයාගෙන් ඇදිලා තියෙන දිග. එයාගෙන් වැඩිපුර ඇදුණු ටික කොහමද දාගන්න? මේ තියෙන්නේ දැන් තියෙන දිග එයාගෙන් natural length එක අඩු කළාම, ස්වභාවික දිග අඩු කළාම වාට එනවන්න. මම ඔබ මුලදි කිව්වා. මුලදිම කිව්වා. natural length එක අඩු කළාම වාට එනවා ඇදුණු දිග නැත්නම් extension එක. පැහැදිලිද? මේ l එකෙන් අඩු කරන්නේ a. දැන් තියෙන l එකේ a අඩු කළාම වාට ලැබෙනවා දැන් පවතින දිගේ natural length එක අඩු කරාම හම්බ වෙනවා extension එක. extension එක කියන්නේ l ඍණ a. l ඍණ a. පැහැදිලිද? මේක. හරි. ඒ විදිහට කියන්නේ t2 කියමු. t2 කියමු. t2 කියලා කියන්නේ lambda x over l කියන එකමයි. lambda x over l කියන එක. lambda කියලා කියන්නේ එකම modulus එක තියෙන natural length එක එකමයි. දැන් මෙයාගේ x එක කියන්නේ. වරද්දන්න නැතු මෙයාගේ x එක කියන්නේ. මෙයාගේ x එක කියන්නේ වරද්දන්න නැතුව මෙයාගේ x එක කියන්නේ මෙයාගේ extension එක කියන්නේ විත්තතිය වරද්දන්න නැතුව කීයද? හරි, එක්කෙනෙක් කියලා තියනවා අනිත් අය කියන්න බෑ. මෙයාගේ x පොඩි දෙයක් අහන්නේ එකතු කිරීම අඩු කිරීම මේ දිගෙන් මේ දිග අඩු කරලා මේක ගන්න පුළුවන්. ඔව් සරලයිනේ. ඔයාට මේ පවතින දිග කීයද කියලා හොයා ගන්න. පවතින දිග කීයද කියලා හොයා ගන්න ඒකෙන් natural length එක අඩු කරන්න. අපේ ටාගට් එක තමයි l කියන එක 5a බෙදීම 2 කියන එක පෙන්වන එක. ඒක තේරෙන්න ඕනේ නේද? ඉක්මනට කියන්න වෙලා යනවා නැත්නම් අද මේක විතරයි හදන්නේ නේද? හරි දෙන්නේ කියලා දිනවා හරි උත්තරේ. අනිත් පැත්තේ තේරෙන්නේ නැද්ද? දැන් මෙහෙමයි අනිත් ගණන් ඕගොල්ලෝ මේ ගණන හරි කියන්නේ මේ උත්තර හරියට නොදී හෝම්වර්ක් එකක් දුනාම හරියට හදන්න එහෙම විදිහක් නැහැනේ. ඒක නිසා මේ උත්තරය අහවන උත්තරේ හරියට කියා ගන්න පුළුවන් වෙන්න ඕනේ. හරි. එතකොට මේ පවතින දිග කීයද? මේ පවතින දිග මේ existing extension length එක නෙමෙයි පවතින දිග. දැන් තියෙන දිග. හරි. දැන් තියෙන දිග තමයි මේක. මේකේ අපි dimensions ගන්න නැහැ නේ. ඒකනේ particle එකක් කියන්නේ.
dimensions ගන්න නැහැ particle එකක් කියලා කියන්නේ ඒකයි හරිද එතකොට මේක L නම් මේක 4i කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් නේ ඒක පාවිච්චි කරන්න බැරි කමන්නේ ඒක පාවිච්චි කරන්න පුළුවන් එහෙනම් 4i එකෙන් L අඩුනහම මේ දිග එනවා මේ දිග එනවා එතකොට මේ දිගෙන් කවර අඩු කරනද natural length එක අඩු කරාම වාට වැඩි වුණු දෙක එනවා extend stretch length එක එනවා සරලයිනේ තමයි කීයද මේ දිග තමයි මේ දිග තමයි ඔයගලන්ට පේන්න ඕනේ මෙන්න මේ දිග කියලා කියන්නේ 4i එකෙන් අඩු වෙන්න ඕනේ l. ඒතර මේ 4i එ ඍණ l ගෙන් a එකක් අඩු වෙන්න ඕනේ අය. 4i a ඍණ l ගෙන් පැහැදිලිද? l ගෙන් අඩු වෙන්න ඕනේ a එක. සරලයි. ඕක තමයි t1 t2 එන්නේ. දැන් ඉක්විලිබ්‍රියම් නේ. සමතුලිතයි නේ. එහෙනම් අපි ලියමු සමතුලිතතාවය සලකා සමතුලිතතාවය සලකා considering by considering කියලා කියන්නේ by considering equilibrium of the particle මොකද කියන්න පුළුවන් අපිට කියන්න පුළුවන් මේ පැත්තට තියෙන forces ඔක්කොම 0 වෙනවා. ඒ පැත්තට තියෙන T1 පල්ලෙහාට තියෙන mg පල්ලෙහාට තියෙන T2. તો T1 කියන්නේ කීයද? T1 කියලා කියන්නේ mg l minus a l minus a o a mg mm තියෙනවා. T2 T2 කියලා කියන්නේ mg o a මේක 4 4i එකෙන් ඍණ a ගියාම 4i ඍණ a කියලා කියන්නේ 3i a ඍණ l කියන එක මම දානවා සමාන බිඳුව equal බිඳුව 0. එතන හැම එකේම mg එකක් තියෙනවා දැක්කම මම ඒක කපලා දාන්න. ඊට පස්සේ මොකද කරන්නේ? හැම එකම a කින් වැඩි කරන්නේ. a කින් වැඩි කරාම l - a මෙයා - a වෙනවා. මෙයාගේ a එක කැපෙනවනේ. එතන මෙයා bracket off කරන්න හරිනේ. ඍණ 3i a ධන l එතන මේ l කියලා කියන්නේ කීයද? 2l මෙතන තියෙනවා 5i a කියන එක l සමානයි 5i a බෙදීම 2i කියලා උත්තරය එනවා. හරිද? මේක l සමානයි 5i a බෙදීම 2. l සමානයි 5i a බෙදීම 2. ඒ උත්තරේ ගත්තා. බලන්න හරිද කියලා? හරිද? ඒක ඉතා සරලයි. මේක x කියලා ලකුණු කරගත්තේ නෑ. රූපය අඳිනකොට මේක මැදින් පොඩක් එහෙම ගත්තා. ඊට පස්සේ මං ගාන ඉස්සලා කියව මැදට ගෙනල්ලා අතාරින්නේ. ඒක නිසා මෙයාගේ මැද හරිය මේ හරියන්නේ වගේනේ. මේ හරිය මං ආයි මෙන්න මෙහෙම ලකුණු කර ගන්නවා. මෙන්න මේක තමයි මිඩ් පොයින්ට් එක. මිඩ් එක ඕන නම් අපි m කියලා දාගමු ඈ. මේ m ලෙවල් එක. m ලෙවල් එක. හරි, ඔතනට නම් ගන්න. tag ගාලා ගන්න. m level එක ගැන ගත්තාම මෙයා මෙතනට ගෙනල්ලා අතරියහම හොඳට බලන්න මේක අර කලින් එක වගේ නෙමෙයි කලින් ගණන් වල වගේ නෙමෙයි ස්ට්‍රින් දෙකක් දාලා තියෙනවා තන්තු දෙකක් දාලා තියෙනවා තන්තු දෙකක් දාලා තිබ්බහම ඕගොල්ලන්ට අවස්ථා තුනක් තියෙන්න පුළුවන් අවස්ථා හතරක් විතර තියෙන්න පුළුවන් මෙහෙම න අවස්ථා හතර හරිද මේ විදිහට තන්තු කීපයක් හරි දාලා තිනා හැබැයි එක්ස්ටෙන් ඔක්කොම මේ මොනවාද එක්ස්ටෙන්සිබල් නැත්තම් පත්‍යස තන්තු තමයි දාලා තියෙන්නේ. එතකොට මේ අවස්ථා හතර තියෙනවා. පහදලි කියන මේ අවස්ථා හතර. අවස්ථා හතර තමයි අපි ගත්තොත් මේ එක මේ දෙක පළවෙනි තන්තුව ඇදී ඇති විට දෙවෙනි තන්තුව බුරුල්. හරිද? ඒක. ඊට පස්සේ තන්තු දෙකම ඇදී ඇති විට. ඊට පස්සේ දෙවෙනි තන්තුව පමණක් ඇදී ඇති විට ඊට පස්සේ තන්තු දෙකම බුරුල් විට. ওই අවස්ථා හතරක් අපිට ඉන්ටර්ප්‍රිට් වෙලා තියෙනවා. උලුවට මැවෙන්න ඕනේ. මේකේ ඒ අවස්ථා හතර තියෙනවද නැද්ද කියන එක අපි කතා නොකර ඒ අවස්ථා තන්තු දෙකක් දැම්මම ඒ අවස්ථා හතර තියෙන්න පුළුවන්. තන්තුවක් ඇදලා තියෙන්න පුළුවන්. තන්තු දෙක මැදලා තියෙන්න පුළුවන්. තන්තු දෙක බුරුල්ලා තියෙනවා. ඔය අවස්ථා හතරක් තියෙනවා. මේකේ තන්තු දෙකම බුරුල් වෙන අවස්ථාවක් නම් හම්බ වෙන්නේ නැහැ. ඒක ඇත්ත. මම කියන්නේ තන්තු දෙකක් දැම්මම ස්ට්‍රින් දෙකක් දැම්මම දෙකම ස්ලැග් වෙලා තියෙන නැත්තම් බුරුල් වෙලා තියෙන අවස්ථා තියෙන්න පුළුවන්. ඒ නිසා ඒක ඔල්වේ තියාගන්න. ඒ අවස්ථා හතරෙන් මේකේ තියෙන්නේ කීයද? මේකේ එන්න පුළුවන් අවස්ථා තුනක් නේ තන්තු දෙක මැදි ඇදී ඇතිවිට එක ඇදී ඇතිවිට දෙක ඇදී ඇතිවිට කියලා අවස්ථා තුනක් තියෙන පුළුවන්
अवस्था तुना एक कंडीशन तुना हमारे तेरे वो मुखा फॉर्मुला अप्लाई करना होना मुखा दे कंडीशन के तीन अरे देखने बड़ा मैम मैं मिड पॉइंट गिना हाँ मैं मिड पॉइंट गिना इक्विलिब्रियम पोजिशन के पहाइए विधि में देखा तीन मेत्री ना पहाइए विधि में देखा क्या मेदर वाडा पल्ले हैं तीन मेदर वाडा पल्ले हैं अरे नहीं मेदर वाडा पल्ले हैं तीन तो मैं वो मैम मेदर गिना अल्ला मेदर गिना हम कदम मेदर गिना हाँ मेदी का दिखाइए मेदी का दिखाइए उड स्ट्रिंग का दिखाइए හොඳට මේවා උළුර යනවා නිකන් ඔය ගණන් හදන් ගියාට පස්සේ ඒ ගාන විතර උත්තරේ වඩ හොඳට තේරෙනවා ඔයාට මේ ගාන හදලා ඒ හා සමාන ඒ හා වේගයෙන්ම ඔයගොල්ලෝ මාකින් ස්කීම් එකක් බැලුවොත් ඔයාලට මේ ගාන හොඳට තේරෙනවා ඒ කියන්නේ මොකද කවුරු හරි කිව්ව දෙයක් ඔයාලට තේරෙනවා ඒ දෙය අදාළ නැහැ ඒ ලෙවල් වලට C එකක් B එකක් ගන්නනේ S එකක් වගේ ගන්න නම් පුළුවන් වෙයි ඉතින් එහා උඩ ප්‍රතිපලයක් ගන්න නම් ඔයගොල්ලෝ තනියෙන් හදලා තනියෙන් මේක හිතන්න පුළුවන් වෙනවා हर संहार देवल मं कीरन देवल मे गाट अवश्य है विन गाट अवश्य हर मे हर मे आ मेदर गा मे आगे दिख दिखाईनो मे दिख दिखाईनो मे दिख दिखाईनो कि नेचुरल इंत वेड़ी मेकअप स्ट्रेचला मेकअप अतरिया अतरिया इक्विलिब्रियम तिब मेतन इक्विलिब्रियम मे दिख विनोनी मे दिख पहाइए बेदी में दिखाई पहाइए बेदी में दिख रहा अड़ा तो मे दिख इट वेड़ा मेदिग इटोड़ा वेड़ा मेदट कि अतरिया मेदिग इटोड़ा वेड़ी लगे मैं टेंशन वेड़ी मीटोड़ा वेड़ी ऐना मैं पल्ले हटे इला अतरी पल्ले हटेनो पल्ले हटेनो अत मेद दी मेतन दीत स्ट्रीम देखा स्ट्रेच अदीला तंत देखा अदी अति वीट अतरी हम पल्ले हटेन तंत देखा अदी अति वीट तम तीन अरे मे कतंधर तीयनी तंत देखा अदी अति वीट तम अभी मे कतंधर हाँ හරි ස්ට්‍රින් දෙකම ස්ට්‍රෙච් වෙලා තියෙන අවස්ථාව හරිද හරි එහෙනම් මම මුලින්ම ලකුණු කරනවා මෙතන මෙතෙන්ට ගෙනල්ලා මිඩ් පොයින්ට් එකට ගෙනල්ලා මිඩ් පොයින්ට් එකට ගෙනල්ලා මිඩ් පොයින්ට් එකට ගෙනල්ලා රිලීස් කරනවා කොහොමද රිලීස් කරන්නේ u = 0 වලින් velocity එක 0 ඒ කියන්නේ रिलीज फ्रॉम रेस्ट निश्चलता तम मुदारे निश्चलता मुदारे प्लस मैं पल्ले हटे अन्न क्यूआ मैं वेपुर एदेनो एदेनो मे आगे टेंशन वेड़ी आतति वेड़ी पल्ले हट मे आगे बल फुलतना पल्ले हट गमन कर पल्ले हट रिसल्ट फोर्स अति संप्रत बल अती पल्ले हट आना हर इट पास मे पल्ले हट आने अवस्था पल्ले हट आने अवस्था दाने ये अनावस्था साधारण अवस्था लखनऊ कर साधारण अवस्था लखनऊ कर मे पल्ले हटे आने मोशन के साधारण अवस्था लखनऊ कर साधारण अवस्था ने जनरल सिचुएशन मेवेन सलती लूटे ओण मैं एक बयास नोयन तम साधारण अवस्था लखनऊ तेरे मिड पॉइंट साधारण अवस्था लखनऊ मिड पॉइंट अतर साधारण अवस्था मिथन लखनऊ बयास नोयन लखनऊ मेती है साधारण अवस्था जनरल सिचुएशन इलाट मम मेक फोर्स लखनऊ केवल बलू मेकिन द पार्टिकल पीस एक्स एक्स अवल मे आ साधारण अवस्था दूरम खाले मैंने लक्ष्य तीनों वगेम दूरम लक्ष्य तीन पोजिशन सिचुएशन का दूर आई कोई दूर आई मेक पेहदरी मेको दीद दीन एक्स एपी एक्स कीना दूर आई एवल मे पार्टिकल दूर आई मे पार्टिकल अवधान पार्टिकल दूर आई एवल एगो दीद तीन सर इच्छा अभियोग आखने मन लखन कर एवल एक्स माइन
එතකොට a වල ඉඳන් x මයිනෝ නම් මේ ෆික්ස් පොයින්ට් එක ඉඳන් මයිනෝ නම් මෙයාට x ඩොට් එකක් තියෙනවා x ඩබල් ඩොට් එකක් තියෙනවා මේ මම තව චූටි දෙයක් කියන්නද මේ මෙතනට ඕනි වෙන්නේ නැහැ මම නිකන් මතක් වුණ නිසා කියන්නේ මේක a කියන එක ෆික්ස් පොයින්ට් එකක් නේ ඒ කියන්නේ රිලටිව් ටු earth ඒ කියන්නේ earth එකේ තියෙන පොයින්ට් එකනේ ඒ කියන්නේ earth එකේ අපි කියනවා earth එක move වෙන්නේ නැහැ කියලානේ අපි හිතන්නේ ඒ කියන්නේ a सापेक्ष प्रवेग सापेक्ष वस्तु चलने वस्तु अभी एक चलने वेनवा एक हर कखरी मखरी वेज कक्की वेज कक्की हेमुनो मे दूर आने तेना वेज कक्ना सापेक्षित मकल एक्स डबल डोट रिलेटिव टू अर्थ रिलेटिव टू अर्थ रिलेटिव टू एन रिलेटिव टू एक्स डोट रिलेटिव टू ए एट सापेक्ष प्रवेग एट सापेक्षित हेमुन लखन कर लती එතකොට හැබැයි f සමාන m මේ දානකොට relative to earth ඒව තමයි අපිට ඕනේ පොරට සාපේක්ෂව. එතකොට අපිට තර්න සටහනක් ගහලා ඒව ඕනි වෙනවා. ඒක අපි තමයි සාපේක්ෂ ප්‍රවේ අපි සාපේක්ෂ ප්‍රවේග සාපේක්ෂ තර්න වලදී කරන්නේ. පැහැදිලිද? ඒවත් ඔළුවේ තියාගන්න. එතකොට ඔයගොල්ලෝ දන්නවා ඇති 2019 2010 2019 2020 ඊට අමතරව 2010 නේ. මේ තුනේදීම සාපේක්ෂ තර්න ගන්න relative to velocity ගන්න relative to acceleration ගන්න සාපේක්ෂ තර්න ගාන එහෙම කතන්දරයක් තිබ්බා වෙජ් එකේ ඉඳන් තමයි දුර මැනලා ඒක ලියන්න ඕන යම් දෙයක් සංකීර්ණ ඇක්සලරේෂන් එක ලියන එක සංකීර්ණ නා තර්නේ ලියන එක සංකීර්ණ නා ඕගොල්ලන්ට දුර මැනීමේ ප්‍රයදාමේ තර්නේ ලියන්න පුළුවන් කියන එක ඔළුවේ තියාගන්න ඒක අපිට දන්න විදිහට රිලටිව් රිලටිව් ඇක්සලරේෂන් වල සාපේක්ෂ තර්නේදී ඊට අමතරව SHM එකේ දෙන්න පුළුවා. උගලන්ට වෙන තැනකදීත් ඒක හම්බෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා ඔළුවේ තියෙන කෙටි ප්‍රශ්න 10 දී කෙටි ප්‍රශ්න 10 දී වෙන තැනකට කරකවලා ඒක දෙන්න තියෙනවා. ඒ දුර මැනලා තොරණයක් ලියාගන්න. ඒ දුර මැනලා තොරණයක් ලියාගන්නේ තොරණය ලියන්න අපහසු වුණාමත් අපි ඒක කරනවා. තොරණය ලියාගන්න අපහසු වුණාම. මේක නා සිද්ධාන්තය අනුව අපි මේක කරගෙන යන්නේ. තොරණය ලියන්න අපහසු වුණොත් අපි ඒක කරනවා. ඔයගොල්ලෝ දන්නවා රිලටිව් ඇක්සලරේෂන් 2019 2020 ඊට අමතර 2010 කරන්ට් එක හදලා බලන්න. एक हेम कतंदर मेक लखन पड़पुर हरी मेक लखन इट पास बल टीके लखनऊ कर मे आट ऐक्टा तीन फोर्स टीक मैं लखन कर मेक टी वन टी टू की एक मेक टी थ्री की मेक टी फोर की इट अम तर मे आगे वेट वेट एम जी वेना हर मेक अभी होवर आई एक निशा मित्र ओगोल वेन तन लिया मेघ मकल लिया ओगोल वेन तन लिया मेकेम लिया टी थ्री एकटे का टी थ्री एकटे का टी फोर एकटे का इतना मेड दिख वाले हेम माई मेड दिख इतना विन स्ट्रेच इतना एक्सटेन वितती है एक्सटेन इला दिख इतना हर मट कि टी तुनट एक मे उड़तांतुअट उड़तांतुअट टेंशन ने एक्सटेंशन ने किया था वितती है किया टाग गाल क्या विलाव है ना टाग गाल क्या मैं आगे एक्सटेंशन ने किया ना मैं अवस्था वैसे साधारण अवस्था वैसे थी टी तुम लिया ना एक्सटेंशन ने उड़े तांतु दिला दिला तो कुछ चला साधारण अवस्था जनरल सिचुएशन ने හරි මේක දැන් තියෙන දිග x එයාගේ natural length එක අඩු කරන්න x ඍණ a හොඳයි ඕගොල්ලෝ මම දන්නවා උගලන්ට මේ note එකක් ලියන්න ඕනේ phone එක දිහා බලන් ඉන්නත් ඕනේ comment එකක් දෙන්න අමාරු කියලා නේද comment එකක් දෙන එක වටිනවා ඕගොල්ලෝ note එක ලියනවා සා ඕගොල්ලෝ ගාන ඉන්නව කියන එක තේරෙනවා හරි ගාන ඉන්නව කියන එක තේරෙනවා එතකොට උඩ අර නැත්තම් ප්‍රශ්න අහන්න නැතුව හේ කරන් ගියොත් නිකන් video එකක් බලනවා වගේ මන්නේ वीडियो का बलना होगी मैं हरी मेघ
මේකට එක්ස්ටෙන්ෂන් එක මොකද්ද ඒකත් පොඩ්ඩක් කියලා ඉන්න ඒකට එක්ස්ටෙන්ෂන් එක කීයද මෙයාට එක්ස්ටෙන්ෂන් එක කීයද මෙයාට එක්ස්ටෙන්ෂන් එක මෙයාගේ දැන් දිග කීයද දැන් දිග හොයන්න නැචරල් ලෙන්ත් එක අඩු කරන්න එක්ස්ටෙන්ස් එක්ස්ටින්ස් මේ එක්ස්ටිස් වෙලා තියෙන දැන් තියෙන එක්ස්ටිස් වෙලා තියෙන ලෙන්ත් එකෙන් නැචරල් ලෙන්ත් එක අඩු කරන්න දැන් මේ existing length එක existing length එක කියන්නේ සම්පූර්ණ දෙක 4යි ඒක වෙනස් වෙන්නේ නැහැ මේ දෙක x නම් මේ එන්නේ 4යි ඍණ 4a ඍණ x 4a ඍණ 4a - x 4a - x 4a - x වලින් මේ natural length එක අඩු කළාම මෙයාගේ මොනවක් හම්බ වෙනවද මෙයාගේ හම්බ වෙනවා extension එක මේක අපි හරි දැන් ලියනවා applying f equal ma f equal ma කාටද apply කරන්නේ particle එකට at the general situation කියලා හරි සාමාන්‍ය අවස්ථාව හරි f සමානයි ma යොදනවා අංශුවට සාධාරණ අවස්ථාවයි හරි එතකොට දිශාවක් ඕනේ පල්ලෙහා දන කියලා ගමු පල්ලෙහා දන කියලා ගමු පල්ලෙහා දන වුණාම මොනවද තියෙන්නේ mg plus plus t2 minus t1 මතක තියාගන්න මෙයා ඉක්විලිබ්‍රියම් පොසිෂන් එක නෙමෙයි සාධාරණ අවස්ථාව කියන්නේ පහළට යන එකේ සාධාරණ අවස්ථාව මේ වෙනකොට මේ හැමදේම ක්ලියර් කරලා තියෙනවා ඕගොල්ලෝ හැම එකම ලින්ක් කර ගන්න හොඳට අවධානයෙන් කියන එකත් එක්ක අහගෙන ඉඳලා මේක බලන්න හරිද ඊට පස්සේ මෑස් එකේම් ඇක්සලරේෂන් එක මාක් කරන්න පුළුවන් x ඩබල් ඩොට් කියලා ඒක අපි දානවා අපි ඒක ඉක්මනට සුළු කරමු දීලා තියෙන උත්තරේ මම බලන්නේ එහෙම සුළු කරගෙන යනවා t2 t2 කියලා එකක් නැහැ T2 කියලා එකක් නැහැ දැන් T3 කියලා තියෙන්නේ T3 කියලා තියෙන්නේ මෙතන T2 කියලා ලකුණු කරලා තියෙන්නේ ඒක වුණා T4 වෙන්නේ පෙ ඒ T4 එක තමයි මේ T3 T4 T1 T2 කලින් ලකුණු කළා පැටලෙනව නැත්තම් හොඳ T3 ඒතර T4 එක තමයි පොසිටිව් වෙන්න ඕනේ T4 එක පොසිටිව් වෙන්න ඕනේ 3 T එක තමයි මයිනස් වෙන්නේ T4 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 එක ලිව්වේ මේකනේ T4 කියලා ලිව්වේ මේක. ඒ කියන්නේ mg පටලව ගන්න එපා මේව ඈ. පටලව ගන්න එපා. ඒතර මේකෙන් ගන්නවා 3a ඍණ x හොඳේ. මට ලිව්වේ මෙයා 4a ඍණ a ගියාම 3a ඍණ x. T3 T3 mg oa x ඍණ a m x ඩබල් ඩොට් m අකුරක් කැපෙනවා හැම එකේම m අකුරක් කැපෙන්නේ g කැපෙන්නේ නැහැ හරි ඊට පස්සේ හැම මේ මේ x ඩබල් ඩොට් අර පැත්ත තියෙන නිසා මේ පැත්තේ g තියනවා උඩ පල්ලෙහා a තියනවා ටර්ම් දෙකක පද දෙකක මේකෙත් a එකක් එලියට ගමු මේකෙත් a එකක් එලියට ගන්න දැන් දන්න ඕගොල්ලෝ සරල ක්‍රියාදාමයක් කරන්න ඕනේ a එකක් නැහැ නේද මෙතන මෙතනට a එකක් දාලා මෙතනට a එකක් දාන්න එතකොට බැලන්ස් නේ හැම වෙලෙම ස්ටෙප් එක බැලන්ස් වෙනවා එතකොට GOA එකක් එලියට ගන්න GOA එකක් එලියට ගත්තාම මෙතන A ඉතුරු වෙනවා මෙතන GOA එකක් ගත්තාම මෙතන ඉතුරු වෙනවා 3A ඍණ x මෙතන ඍණ GOA එකක් ගන්නවා මේ ඍණ තිබ්බා ඍණෙන් ඇතුළට වැඩි වෙන්න ඕනේ ඍණ x ධන A මෙතන x ඩබල් ඩොට් දැන් මේක පොඩ්ඩක් සුළු කළාම 3A පහයි ඒ වෙනව නේද පහයි ඒ මෙතන එනවා ඍණ 2 x ඩබල් ඕගලන්ට උත්තර දිහා බලන්න ඕනේ නැහැ ඇයි මම කිව්වා උත්තර දිහා බලන්න ඕනේ නැහැ මම කිව්වා මේක මොනවා වෙන්නේ නැත්තන්ද x ඩබල් ඩොට් සමාන ඍණ ඔමේගා වර්ගයේ x ආකාරයේ කෙලින්ම එන්නේ නැත්තා කෙලින්ම එන්නේ නැහැ directly එන්නේ
ඩිරෙක්ට්ලි එන්නේ නැහැ දැන් ඔක හම්බ වෙන පරිණ අවස්ථාව නෙමෙයි අඩු ගණන් සංඛ්‍යාවකින් වැඩි එක්ස්පීරියන්ස් එකක් ඔලුවට දා ගන්න පුළුවන් වෙනවනේ අන්තිම ගණන් වෙනකොට ඔයාලට තේරෙනවනේ ඒක ෆිසික්ස් වලත් එහෙමයි මේ මෙකැනික්ස් පාඩම අවුරුදු ගණන් කළා හරි ඉතුරු පාඩම් කරන්නේ නැහැ නෙච්චර ඇයි ඒ අවබෝධය තියෙනවා මෙකැනික්ස් එකේ තියෙනවා ගණන් කීපයකින් ඒ එක්ස්පීරියන්ස් එක දා ගන්න ඕනේ කම්බයිනමන්ට්ස් වලත් එහෙමයි හරි කම්බයිනමන්ට්ස් වලත් එහෙමයි එතකොට ගණන් එකක් දෙකක් ගත්ත ගමන් ඒ එක්ස්පීරියන්ස් එක ඔටෝමැටිකලි තියෙනවා දැන් අපි මේ ගණන් දෙක තුනක් කරලා තිනවා මේ ඩිරෙක්ට්ලි එන්නේ නැහැ ඩිරෙක්ට්ලි එන්නේ නැහැ ඩිරෙක්ට්ලි එන්නේ නැත්තම් මේක හදා ගන්න ඕනේ මේක හදා ගන්න ඕනේ ඍණ මොකක් හරි එකක් වරහන් ඇතුළේ මෙයා x ධන වෙන්න ඕනේ x ගේ අගේ ධන වෙන්න ඕනේ මෙයා එක වෙන්නත් ඕනේ මෙයා එක වෙන්නත් ඕනේ මෙයා එක වෙන්නත් ඕනේ මේක ඇතුළේ මොකක් හරි තියෙන්න පුළුවන් ඊට පස්සේ x ඩබල් ඔය විදිහට තියෙනවා ඔය විදිහට ඔක හදා ගන්නවා ඔය විදිහට හදා ගන්න ඕනේ මෙයාගේ සංගුණක එක වෙන්න ඕනේ මෙයාගේ සංගුණක එක වෙන්න ඕනේ. එහෙනම් මං ඇතුලෙන් ඍණ දෙකක් එලියට ගන්නවා. ඇතුලෙන් ඍණ දෙකක් එලියට ගන්න. අරක උත්තර දිහා බල බල ඉන්න ඕනේ මං කිව්වා මේක හැදෙන්න ඕනේ විදිය. හැදෙන්න ඕනේ විදිය කිව්වා ඩිරෙක්ට්ලි එන්නේ නැත්තම්. එකපාරම මේ ආකාරය වෙන්නේ නැත්තම් හැදෙන්න ඕනේ විදිය කිව්වා. හරිද? එහෙනම් ඍණ දෙකක් එලියට ගත්තාම ඍණ දෙකක් එලියට ගත්තාම ඍණ 2g බෙදීම a වෙනවා. මෙයා ධන x වෙනවා මේකේ තිබ්බේ නෑනේ දෙකක් එහෙනම් දෙකක් යටට දාලා උඩට දාගත්තට පස්සේ උඩින් දෙක ගන්න පුළුවන් හැබැයි මෙයා ඍණ වෙන්න ඕනේ මෙතන ධන නම් තියෙන්නේ අන්න ඔතනට ඇවිල්ලා තියෙනවා ඕක එහා පැත්තට දාලා තමයි සමහර වෙලාවට අහන්න ඕක එහා පැත්තට දාලා සමාන බිඳුව තියෙනවා නම් ඒ විදිහට ලියලා ඒක අපි ඩෙඩියුස් කරගත්තා අපෝහණය කළා ඔය එහා පැත්තට දාලා තියෙන එහා පැත්තට දාලම ඔයගොල්ලෝ උත්තරේ ලියලා තියන අන්තිමට හරිද බලන්න ඒක ඒක හරිද බලන්න හරි දැන් අපි දන්නවා මේක ඩිරෙක්ට්ලි එන්නේ නැත්තම් මෙයාට ආදේශයක් දාන්න ඕනේ සබ්ස්ටිටියුෂන් එකක් දාන්න ඕනේ දාලා අපිට මේ ලාක්ෂණික සමීකරණයට අරන් ඔය අදාළ අපි දන්න දේවල් ටික කියන්න පුළුවන් කැරක්ටරිස්ටික් ඉක්වේෂන් එකකට අරන් අපි බලමු ඊට පස්සේ මොකක්ද කියන්නේ කියලා මේක කියනවා rewriting this equation in form in the form where the x equal rewrite කරන්න කියලා කියනවනේ දැක්කද ඒ ගාන ගානටම ඒ අර කලින් ගානට වඩා ගාන නිර්මාණය කරලා දිනවා මෙයාට rewrite කරන්නලු මේක capital x කියලා අරන් simple y වගේ ගත්තන හොඳයි නට capital x කියලා අරන් තියි x කියලා ගමු. මේක ඉවර කරගන්න ඊට පස්සේ මේක අපිට සබ්ස්ටිටියුෂන් එක දාලා දිනවා කැපිටල් x කියලා කැපිටල් x කියන සබ්ස්ටිටියුෂන් එක දාලා ඊට ටික කරනවා. වෙලා ඇති මේ ටික ලියා ගන්න දැන් මම හිත. හරි අපේ සබ්ස්ටිටියුෂන් එක x equal මේක ඇතුළට සබ්ස්ටිටියුෂන් එක දාන්න ඕනේ කියලා දන්නවා ඉතින් ඒකලු කියන්න ඕනේ නැහැ ඒකලු කියලා තියෙනවා අමාරු නෑ පාවිච්චි කරමු 5AO2 5A බෙදීම 2 හරි මේකට දාන්න පුළුවා මෙයා මේකට දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ මේකට ආදේශය දාන්න බෑනේ එහෙනම් මොකද කරන්නේ differentiate by 2 differentiate 2 times by t දෙවරක් ටීවිෂන් අවකලනය කිරීමේ නැත්තම් ටීවිෂන් අවකලනය කරලා පෙන්නන්න කෝකක් ලිව්වත් එකයි ඩිෆරෙන්ෂিয়েට් 2 ටයිම්ස් බයි t දෙවරක් ටීවිෂන් අවකලන. ඊට මේක x ඩබල් ඩොට් වෙනවා. මේක x සිම්පල් x ඩබල් ඩොට්. මෙතන තියෙන සිම්පල් x ඩබල් ඩොට් එයාට කැපිටල් x ඩබල් ඩොට් දාන්න පුළුවන් මෙතන 2g over a මේක x වෙනවා අන්න ඔතනදී අපිට කියන්න පුළුවන් ඔතනදී කියන්න පුළුවන් ටික අපි ලියමු ඔතනදී කියන්න පුළුවන් ටික ලියමු the form of මොකද කියලා තියෙන නිකොල
in the form of මෙහෙම කියලා තියෙනවා අපි ඒකම පාවිච්චි කරමු this equation in the form of x double dot equal minus omega squared x x therefore particle perform shm මේක තමයි වැදගත් මේ මේකේ තමයි වැදගත් අපි සාධාරණ අවස්ථාවේදී සහ මෙතනදී මෙතන ආරම්භයේ සහ සාධාරණ අවස්ථාවේදී විශේෂ දෙයක් වෙලා විශේෂ කන්ඩිෂන් එකක් තියෙනවා මං කියුවා මෙතන කන්ඩිෂන් තුනක් තියෙන්න පුළුවන් සමහර වෙලාවට කන්ඩිෂන් හතරක් තියෙන්න පුළුවන් තන්තු දෙකක් දැම්මහම ශුන්‍යයක් දැම්මහම මොකද කන්ඩිෂන් දෙක මොකද කන්ඩිෂන් දෙක මොකද ලියන්න ඕනේ මම මොකද්ද ලියන්න ඕනේ මෙය x double dot සමාන minus omega x ආකාරයේ වේ එම නිසා අංශුව සරල අනුවර්ති චලිතයක යෙදී මොන ඇතීටද ස්ථන මොකද්ද බ්ලැන්ක් එක මොකද්ද ස්ථන මොකක් වෙන්න ඕනද පාටිකල් පර්ෆෝම SH මොනා වෙන්න ඕනද මොනා වෙලා තිබ්බොත් විතරද හරියට කියන්න මොනා වෙලා තිබ්බොත් විතරද හරියට කියන්න බෑ මොනා වෙලා තිබ්බොත් විතරද පාටිකල් එක SH එකක් පර්ෆෝම් කරනවා කියලා කියන්න පුළුවා මේ සමීකරණය දාලා තියෙන සාධාරණ අවස්ථාවේදී මොනා වෙලා තියෙනවද මොකද්ද කන්ඩිෂන් එක ස්ට්‍රින් දෙකක් දාලා තියෙනවා ස්ට්‍රින් දෙක මොනා වෙලා තිබ්බොත්ද තක්කල කියන්න එකක් ස්ට්‍රෙච් වෙලා තිබ්බාමද දෙකක් දෙකම ස්ට්‍රෙච් වෙලා තිබ්බාමද නැත්තම් පල්ලහැක විතරයි ස්ට්‍රෙච් වෙලා තිබ්බේ එහෙම නෙමෙයි අපි මෙතන දැම්මේ සාධාරණ අවස්ථාවේ ජෙනරල් සිටුේෂන් එකේ තන්තු දෙකම ඇදලා තිබ්බා ඒතර හොඳටම තේරුම් ගන්න ඕනේ ඔයගොල්ලෝ මේක තන්තු දෙක ඇදලා තියෙන තාක් විතරයි මේ සමීකරණ ටික පාවිච්චි කරන්න පුළුවන් හොඳටම මයින්ඩ් එක තියාගන්න තන්තු එකක් හරි බුරුල් වෙනවා නම් අපිට මේක පාවිච්චි කරන්න බෑ. තන්තු දෙකම ඇදලා තිබ්බොත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒක ලිසා ලියන්න ඕනේ as long as both string a stretched. අංශුව සරල අනුවර්ති චලිතයක යෙදී තන්තු දෙකම ඇදී ඇති විට තන්තු දෙකම එතකොට ගියේ එක තන්තුවක් ඇදලා තිබ්බහම සරල අනුවර්ති වෙන්න පුළුවන්. ඔව් වෙන්න පුළුවා. හැබැයි මේ SHM එක නෙමෙයි. එක තන්තුවක් ඇදලා තිබ්බත් SHM වෙන්න පුළුවා. හැබැයි මේ SHM එක නෙමෙයි. මේ සරල අනුවර්ති චලිතය නෙමෙයි. වෙන එකක් වෙන්න පුළුවන්. ඒක ඒකේ ඩීටේල් අපි හෙව්වේ නේ. ඒකේ ඩීටේල් හෙව්වේ නේ. හරි මේක කිව්වට පස්සේ ඩීටේල් ටික ලියමුද අපිට එක්ස්ට්‍රැක්ට් කරන ඩීටේල් ටික අපිට එක්ස්ට්‍රැක්ට් කරන ඩීටේල් ටික මෙයා මේ ආකාරය නා ඔමේගා කියන එක මෙයා මේ ආකාරය නේ නා මේ තමයි ඔමේගා මේක තමයි ඔමේගා වෙන්නේ ඔමේගා ස්ක්වයර් 2GOA හරි තව මතක තියාගන්න සබ්ස්ටිටියුෂන් එකක් දැම්මනේ ඒක නිසා මතක තියාගන්න වේරියබල් එක वेरिएबल එක මොකද්ද වේරියබල් එක ඒ කියන්නේ අපේ සරල අනුවර්ති චලිතයේ යෙදෙන එක මොකද්ද වේරියබල් එක කියලා එහෙම හිතමු විචල්‍ය ඒ යන විචල්‍ය මොකද්ද සරල අනුවර්ති චලිතයේ යන විචල්‍ය මොකද්ද සිම්පල් x නෙමෙයි සිම්පල් x තමයි අපේ රූපේ ලකුණු කරලා තියෙන්නේ මතක තියා රූපේ ලකුණු කරලා තියෙන සිම්පල් x රූපේ ලකුණු කරලා තිනවා කියලා කියන්නේ අපිට ඕනම තැනකදී මේ ඕන තැනකදී x වලගේ කියන්න පුළුවා හැබැයි අපිට කියන්න බෑ කැපිටල් x වලගේ ඒකට ආදේශයක් තියෙනවා x වලගේ ඒකට දාලා කැපිටල් x වලගේ හොයා ගන්න පුළුවන් හැබැයි මේ SHM එක perform කරන්නේ SHM එකට ආකාරය වෙන්නේ කැපිටල් x හරිද කැපිටල් x ඒක නිසා විචල්‍ය කැපිටල් x කියන එකත් මතක තියාගන්න මේක විතරයි අපෙන් අහන්නේ උනාට මේවා අපිට ඕනි මේව ඕන අපිට හිතන්න නේ කැපිටල් x තමයි විචල්‍ය කැපිටල් x විචල්‍ය ඒතර අපිට කවදාකවත් මේ සමීකරණ ලියන්න බෑ මේක මෙහෙම ලියලා මේ සමීකරණ ලියන්න බෑ මේක වලංගු නෑ මේක වලංගු නෑ
පැහැදිලිද? මේ සමීකරණය වලංගු නැහැ. එහෙනම් අර දීලා තියෙනදී ඒ දීලා දීලා තියෙන්නේ කැපිටල් x වලින්. පැහැදිලිද? කැපිටල් x වලින් දීලා දීලා තියෙන්නේ. සිම්පල් x වලින් නෙමෙයි. සිම්පල් x වලින් කියන්නේ ඒක තමයි අර කැපිටල් x සිම්පල් x දාලා තියලා තියෙන්නේ. පටලව ගන්න එපා. වයිදෙන්ම ලස්සට පැටලෙන්නේ නැහැ. මේ සිම්පල් x වලින් මේක ලියන්න බෑ. ඇයි? අපේ වේරියබල් එක shm යන වේරියබල් එක කැපිටල් x. කැපිටල් x. මේක සිම්පල් x වලින් ලියන්න බෑ. පැහැදිලිද? सिंपल एक्स वाले लिया रहना मित्र ने दान नोनी अरे दाना मित्र ने बनेगा के पहले एक उधर तेरू गानो सिंपल एक्स वाले में क्या लिया ना बे कैपिटल एक्स वाले दाना लिया ना पुलो पहले नहीं बन में होने इचाल ले कैपिटल एक्स एसएचएम में ना कैपिटल एक्स हरे तब लिया ना पुलो मुनादे आ मैं के देख का कमाल लिया ना पुलो तब सेंटे एक एक आद मित्र ने लिया ना ओन में दान है सेंटे का नत्तं केंद्र केंद्र को इतनी केंद्रीय तीन नॉन वेरिएबल लेका एक्स डबल डॉट मैं इक्वेशन लेके कैपिटल एक्स डबल डॉट सीरो है ना तेरा कैपिटल एक्स डबल डॉट सीरो है ना वाह कैपिटल एक्स डबल डॉट सीरो है ना वाह कैपिटल एक्स डबल डॉट सीरो है ना कुतरे दी कैपिटल एक्स डबल डॉट सीरो है ना वाह कैपिटल एक्स सीरो है ना මෙය 0 වෙනකොට x ඩබල් ඩොට් 0 වෙනවා. මෙය 0 වෙනකොට සිම්පල් x 5a o 2l. therefore x මෙයන් වුණා therefore මෙහෙම කියලා යන්න පුළුවන්. ඔය ටික extract වෙන්න පුළුවන්. සෙන්ට එක තියෙන හේනා x equal මෙයා නෑනේ board එකේ කියන්නේ board එකේ තියෙනවා මං කියන්නේ මේ figure එකේ රූපේ නෑ මෙයා. මෙයා රූපේ නැහැ. මෙයා තමයි රූපේ තියෙන්නේ. මෙයා තමයි අපි ලකුණු කරන්න පුළුවන්. x = 5a කියන්නේ මොන ලෙවල් එකද? x = 5a කියන්නේ මොන ලෙවල් එකද? මම ලෙවල් ඔක්කොම ලකුණු කරලාද නැහැ. ලෙවල් ඔක්කොම ලකුණු කරලා නැහැ. මම මේ ලෙවල් එක ගන්නවා. මේක තමයි ඉක්විලිබ්‍රියම් තිබ්බේ. මේක තමයි ඉක්විලිබ්‍රියම් ලෙවල් එක. ඒක නිසා මම මේක e කියලා ගන්නවා. කැපිටල් e. m e b a. මොන ලෙවල් එකද? සෙන්ට් එක තියෙන්නේ. सेंट का तीन मोनोलेवल लगे इधर, M द, E द, B द, A द, सेंट का तीन ने मोनोलेवल लगे इधर, ओप्पो आठ ये मैसेज का दान ओनी माय, उन्हें सिंपल एक्स के लकी याने मेतनी ना माय ना दूरा, मेतनी ना पहाई ये बेदी में देखा दूरा की इंतमाती है ने, पहाई ये बेदी में देखा दूरा मेतनी ना क्या ना क्या ने මේ ඉක්විලිබ්‍රියම් පොසිෂන් එකට ඇවිල්ලා. එහෙනම් මේක තමයි අපේ කේන්ද්‍රය සරල අනුවර්තී චලිතය. ඒකට සරල අනුවර්තී චලිතය පූර්ණ සරල පූර්ණ එක. ඒකද කියමුක? පූර්ණ කියලා කියන්නේ ආවර්ත සම්පූර්ණ සයිකල් එකක් නැත්නම් සම්පූර්ණ මේ වටයක් යන්න පුළුවන් වුණොත් මෙහෙම තමයි යන්න ඕනේ. මෙහෙම. සම්පූර්ණ වටයක් යන්න පුළුවන්ද බැරිද කියන එක අපි පස්සේ බලමු. මේක තමයි සෙන්ට් එක හොඳේ. සේ therefore center ऑक्सीलेशन सेंटर नेता दोलन केंद्र दोलन केंद्र ई वाला थी एल्बर ओए डिटेल ठीक है अनिवार्य इन तीन नॉनी सामाहार इटा मार्किंग स्कीम में के मीटर डालू है ना पुलवा में कितना क्या ना पुलवा आउलाक ने में ठीक है अभी तो होनी में गाना अभी इस रहा करके ना में गाना ओ अवस्था ठीक है इटा पस बलन एक हरी Using the formula capital X dot square equal omega square c square minus x square using කියලා තියෙනවා එනිසා ඒක පාවිච්චි කරන්න පුළුවන් හොයන්න දෙයක් නැහැ මුකුත් නැහැ ඒක පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ find the amplitude c of this motion find the amplitude c this motion using කියලා තියෙනවා එනිසා අපි ඒක පාවිච්චි කරමු හරිද බලන්න मैं एक रेस करना अब इतना पावर चिकरण की ना कैपिटल एक्स डॉट स्क्वायर इक्वल ओमेगा स्क्वायर सी स्क्वायर माइनस एक्स स्क्वायर मैं क्या पावर चिकरण के लिए किया ना माता मैं क्या पावर चिकरण नोने ओमेगा दानना ओमेगा नो कोटा ओमेगा दानना वा सी
දන්නේ නැහැ. එහෙනම් අපි දන්න මේක කුයි දන්න මෙයි ආදේශ කරන්න ඕනේ. කවුද දන්න? කවුද දන්න? x වල ආගෙයි x ඩොට් වල ආගෙයි දන්නවද? දන්නද? හැබැයි අපි මේ ෆිගර් එකේ යන්නේ x නෙමෙයි යන්නේ සිම්පල් x. එහෙනම් අපි මුලින්ම සිම්පල් x වල ආගෙ හොයාගමු. ඊට පස්සේ කැපිටල් x වල ආගෙ දෙමු. මෙයාව දන්නේ නැහනේ. ඒ නිසා මෙයාව හොයාගෙන මෙයාව දෙමු. හරිද? බෝඩ් එකේ ෆිගර් එකේ තියෙන මෙයාවනේ. ඒ නිසා දන්න එකට හොයාගෙන එකෙන් නොදන්න එක හොයාගමු. හරි. මම කියන්න. දන්න සිම්පල් x එකකුයි දන්න x ඩොට් එකකුයි දන්න x ඩොට් එකකුයි දන්න සිම්පල් x ඩොට් එකක් සිම්පල් x ඩොට් එකක් දන්න එක මොකද්ද දන්න සිම්පල් x ඩොට් එක x ඩොට් එකක් කියන්නේ ටග්ගල කියන්නේ හොඳයි තව එක්කිනේ තව එක්කිනේ x0 කියන එක නම් වැරදිද කමන්නේ තව එක්කෙක් කියන්නේ මට හරි උත්තර නෙමෙයි මට ඕගොල්ලන්ගේ උත්තර ආන්සර් එකක් තමයි බලන්න. උත්තර මට දැනගන්න පුළුවන් ඕගොල්ලෝ. කොහොමද දුන්නාම ඇත්තටම කරනවද නැද්ද කියලා. නෝ සිම්පල් x ගැන තමයි අහන්නේ. සිම්පල් x ගැන තමයි අහන්නේ. සිම්පල් x දන්න වැලියු එකකුයි සිම්පල් x. දන්න වැලියු එක කියන්නේ. ඇයි අපිට කැපිටල් x එක පාර හොයන්න බෑනේ? එහෙනම් ඉතින් ගාන මේ ගාන කියලා දෙන එක නෙමෙයි. ඒ ගාන කියලා දෙන විදිහට මේ සිම්පල් x වලින් ගිහින් කැපිටල් x හොයා ගන්නවා. කෙලින්ම කැපිටල් x හොයන්නත් පුළුවන් ඉතින්. එහෙනම් ඉතින් අර හොඳටම දන්න එක. එක්කෙනෙක් හරි උත්තරේ කිව්වා අනිත් එක්කෙනා මම ඉතින් උත්තරේ හොයා ගන්න නැති දෙන්නයි. ඒතකොට තව ආන්සර් එකක් මොකක් හරි දෙන්න ඕනේ. ඒ කියන්නේ x ඩොට් කියන්නේ මොකද්ද? දන්න velocity එකකුයි මම ලකුණු කරලා තියෙන ඔක්කොම රූපේ දන්න velocity එකකුයි අන්තිම මොකද කිව්වේ දන්න velocity එකකුයි දන්න simple x value එකකුයි simple x මේ වෙලාවේදී velocity එක දන්නවා ඒ කියන්නේ ඔයාට මේ motion එක කියන්නේ අනිවාර්යෙන් motion එක තියෙන්න ඕනි පල්ලෙහාට යන අවස්ථාවක මොකක් හරි එකක් වෙන්න ඕනි ඒ ඒත් එක්කම තන්තු දෙකම ඇදලා තියෙන අවස්ථාව වෙන්න ඕනි තන්තු දෙකම ඇදිලා තියෙන වෙලාවෙදී සිම්පල් x value එකකුයි velocity එකයි දෙන්න x. value එකයි simple x. එක කියන්නකෝ රූපේ ලකුණු කරලා තියෙන ඔක්කොම ඒකනේ රූපේ ටික ලකුණු කරලා තියෙන වැරදිලා හරි උත්තරයක් දෙ මතක තියාගන්න ඊදව උත්තර බලාපොරොත්තු වෙන උගලන්ගේ ඒ අහන ප්‍රශ්නවලට දෙන උත්තරෙන් තමයි මට උගලංග තීරණය කරගන්න පුළුවන් උගලන්ට මොන දේදයි කියන්න ඕනේ මොකද මං කියන හැම දෙයක්ම උගල තේරුම් ගන්න නැහැ ඒකෙන් පොඩ්ඩයින තේරුම් ගන්න ඒක එක්කෙනායි බ්‍රේන් කැපසිටි එකට අනුව ඒ ප්‍රමාණය විතරයි ෆිල්ටර් වෙලා උලුට යන්නේ හරි ඒක නිසා බලන්න මෙන්න මේ කොටස මේක තියෙනවනේ මේ කොටස මේ මොෂන් එකට අදාළ නැහැ මේ රූප දෙකට අදාළ නැහැ මේ රූප දෙකේදී මෙහාට අරන් අතරිනවනේ ඔන්න ඒ අවස්ථාවේ මෙයා පල්ලෙහාට යනවා මෙතන ඉඳන් මේ පල්ලෙහාට යන අවස්ථාව තමයි මේ දෙකම එකට තියෙන්නේ අතරිය ගමම්ම පල්ලෙහාට ඒතර මේ දෙකේ තන්තු දෙකත් ස්ට්‍රින් දෙකම ටෝටල් නැත ස්ට්‍රෙච් වෙලා මේ දෙකේ මේ අවස්ථාවේ ස්ට්‍රින් දෙකම ස්ට්‍රෙච් වෙලා මේ අවස්ථාවේදී ස්ට්‍රින් දෙකම ස්ට්‍රෙච් වෙලා ඒ වුණාට මේක මොෂන් එකක් නැහැ ඉක්විලිබ්‍රියම් මෝෂන් එක තියෙන මෙතන තමයි පටන් ගන්නෙ මේ පල්හැට යන එක තමයි මෝෂන් එක තියෙන්නේ. ඒතර ඔයා මේ අවස්ථාවේදී මම u = 0 කියලා මාක් කරලා තිනවා. ඒගොල්ලෝ රිලීස් කරනවා කොහොම කියලාද? ඒගොල්ලෝ රිලීස් කරනවා from rest නිශ්චලතාවයෙන් උදාහරණයක් කියලා කියනවා. ඒතර මෙන්න මේක ඔයා මෙයාට ඉන්පුට් කරා නම් හරි. මේ වෙලාවේ x වල ලියු කීයද? x මනින්නේ දරුව මෙතන ඉඳලා. මෙතන ඉඳන් මනින්නේ. මෙතන රූපේ තියෙන x නේ කැපිටල් x නෑනේ. ඒ නිසා කැපිටල් x එකපාර ලියලා ඕගොල්ලෝ ලියනවා අවුරු හරි එහෙම පුරුදු කරලා තින්නයි උගන්න එක්කනනු පුරුදු වෙනවා සමහර අයට එහෙම පුරුදු කරන්න පුළුවන් සෙන්ටර් එක ඉඳන් දුරට ලියන්න දැන් එහෙම ඕනේ නැහැ සෙන්ටර් එක හොයාගත්තනේ සෙන්ටර් එක ඉඳන් දුර ලියලා ඒක හොයාගන්න එහෙම ඕනේ නැහැ
අපි බෝඩ් එකේ ලකුණු කරලා තියෙන සිම්පල් x නේද? කියන්නේ උගන්නන එක්කන අණුවත් වෙනස් වෙනවා. මුලින්ම උගන්නන එක්කන අණුව තමයි ඔගොල්ලෝ යන්නේ මේක. හොඳට දැකලා තියෙනවනේ. ඒ කොහොම හරි කමන්නේ ඔගොල්ලෝ කියන්නේ හරි දේ ඉගෙන ගන්න ඔගලන්ගේ කාගේ හරි ක්‍රමයකට. මොකක් හරි ක්‍රමයකට. දැන් මේ කැපිටල් x ඔයගොල්ලන්ට පස්සේ x කියලා කියන්නේ සෙන්ටර් ඉදන් තුරෙන් දුර කැපිටල් x කියලා එහෙම දෙන්න පුළුවන්. මේ දුර කියලාම ලියලා දෙන්න පුළුවන්. සමහර අයට නේ. මේ දුර කියලාම ලියලා දෙන්න පුළුවන්. මං එහෙම නෙමෙයි කියන්නේ. මං කියන්නේ බෝඩ් එකේ මකු ලකුණු කරලා තියෙන සිම්පල් x නේද සිම්පල් x ලියන්න මුලින්ම මේකේ මේ වෙලාවේ සිම්පල් x වැලියු එක දාන්නවනේ මේ වෙලාවේ සිම්පල් x වැලියු එක කියන්නේ මෙතන ඉඳන් තියෙන දුරනේ සිම්පල් x කියලා කිව්වේ සිම්පල් x මන්නේ මෙතන ඉඳන් තියෙන දුර තමයි 2a මෙතන ඉඳන් තියෙන දුර 2a x ඩොට් එක ඔව් x ඩොට් එක කියලා කියන්නේ මේ වෙලාවේ velocity එකනේ මේ වෙලාවේ velocity එක අතරනේ නිදාහසේනේ නිදාහසේ අතරනේ velocity එක බිඳුව ඒක තමයි එතනදී කියන්නේ නේ. ඒක තමයි මාක් කරලා තියෙන්නේ. ඒක දැන් ප්‍රැක්ටිස් කරලා තියෙනවා. ගාණෙන් දෙකෙන් තේරුම් ගන්න මේ වෙලෝසිටි දීලා තින්නේ මේ මේව දීලා තින්නේ ඇයි කියලා. කලන් කියන්නේ SHM සමහරක් ඉස්සලා අන්තිමට ගන්නවා. ඇයි අන්තිමට ගන්න? මේ SHM එක මොන හරි දෙයක් ඔලුවේ තිබ්බට පස්සේ S සාධන අනුවර්ති ගන්න මොන හරි දෙයක් අරගෙන ලකුණු 150 75ක් විතර කරන්න පුළුවන්. ඊට කලින් යනවට පස්සේ මේ වටිනාකම තමයි කලින් යනවට පස්සේ ඕගොල්ලන්ට වෙලාව තියෙනවා මේකේ තව ගණන් හදලා එක්ස්පීරියන්ස් එක ගන්න. ක්ලාස් එකේ කරපු ගමන්ම උලුට යන්නේ නැහැ නේ ගොඩක් අයට ෆිල්ටර් වෙලා පොඩ්ඩයි නේ යන්නේ. ඒ නිසා තනියෙන් හරි ගණක් කරලා හරි දැන් හරි කරනකොට මේක තේරුම් ගන්න. ෆැමිලි වෙන්න නේ. ෆැමිලිලා 150ම ගන්න පුළුවන් මේ ගාන. එච්චර අමාරු නෑ. 75 කියන කිසිම අභියෝගයක් නෑ නේ. 75න. භාගයක් කියන එක. ඒක තේරුම් ගන්න කරලා. මේ වෙලෝසිටි එක තමයි අතන ලිව්වේ. හැබැයි මෙයාට මේක දාන්න බෑ. මේ දෙක මෙයාට දාන්න බෑ. මේ දෙක වහා ගන්න. ඕගොල්ලෝ දන්නවා අපි පෙන්නවා කැපිටල් x ඩොට් සමානයි සිම්පල් x ඩොට් ඩිෆරෙන්ෂියේට් කළාම එකපාර ඒක නිසා මේක ලියවිලා තියෙන්න ඕනේ මේක ලියවිලා තියෙන්න ඕනේ කොතන හරි ඒක නිසා මේකත් 0 වෙනවා ඕන මෙතන ලියන්න පුළුවා මක් නිසාද යත් because of x ඩොට් කැපිටල් x ඩොට් equal සිම්පල් x ඩොට් මක් නිසාද යත් හරිද එතකොට ඔයගොල්ලෝ දන්නවා x x 5 ao2 නේද? එතකොට මෙතන 2a දැම්මම මෙතනට 2a දැම්මම මෙයා 2a දැම්ම කිදේ 4a 4a 5a නේද? o2 5ao2 minus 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 ao2 කොහොමද මයිනස් වෙන්නේ නේ? දිගක් කොහොමද මයිනස් වෙන්නේ? ඔය ප්‍රශ්නයක් නැහැ. අපි කිව්වා මේ දිග මයිනකොට ලකුණු සම්මුතියක් තියෙනවා. දිශාව තියෙන එක පැත්තකට දනන අනිත් පැත්ත ඍණ. මේකෙන් අපි ගත්ත හැම වෙලෙම මතක තියාගන්න පළවෙනි පළවෙනියටම ගත්තේ පල්ලේ හදන මේකනේ පළවෙනි එක ගත්තේ ඉක්වේෂන් එක. පල්ලේ හදන අරන් තියෙන මේ. මේක දන කියලා නේ අරන් තියෙන්නේ පොසිටිව් කියලා නේ. පල්ලේ හදන. ඕගොල්ලෝ පටලවා ගන්න එපා F = ma දානකොට ඒක උඩට අරන් තිබ්බේ. ඒක වෙනම දෙයක්. අපි මේ රූපේ ලකුණු කරලා තියෙන්නේ. පල්ලේ හදන f = ma ඕන පැත්තට දාන්න පුළුවන් දනරි නේ. ඒකට අදාළයි නේ ඒක. ඒක යටතන එක කරා. රූපේ ලකුණු කරලා තියෙන්නේ පල්ලේ හදන කියලා. මේ ෆිගර් එක යන්නේ පල්ලේ හදන කියලා. එතකොට මෙතන ඉඳන් පල්ලේ හරි තියෙන ඒවා තමයි දන වෙන්නේ. මෙතන ඉඳන් උඩට තියෙන ඒවා තමයි රින වෙන්නේ. මේ සෙන්ටර් එකේ ඉඳන් උඩ තියෙන්නේ. මේ සෙන්ටර් එකේ ඉඳන් උඩ තියෙන නිසා මෙයා මේ දුර රින ඒ බෙදීම දෙකයි කියලා එන්නේ. අපි දන්නවා සෙන්ටර් එකේ ඉඳන් තියෙන දුර තමයි එන්නේ. ඒ වුණාට මම කියන්නේ සිම්පල් x ලකුණු කරලා කැපිටල් x හොයා ගන්න. පැටලෙන්නේ නැහැ. පැටලෙන්නේ නැහැ. හරි. දන්න වැලියුස් දෙකක් තියෙනවා. ඒ දෙක ඉන්පුට් කරනවා. x ඩොට් වලට 0 x ඩොට් වලට 0 ඔමේගා ස්ක්වා කියන එක දන්නව මම ඔමේගා ස්ක්වා ලියාගත්තේ නැහැ මෙතන ඔමේගා ස්ක්වා ලියාගත්තේ නැහැ මම මේ හරිය ලියා ගන්න ඔමේගා ස්ක්වා කියලා කියන්නේ 2g over a නේද 2a over g 2g over a 0 හරි ඔමේගා ස්ක්වා දන්නවා c ස්ක්වා කියලා කියන්නේ ඇම්ප්ලිටියුඩ් එක එක හොයා ගන්න ඕනේ x ස්ක්වා කියලා කියන්නේ -a over 2 ගේ ස්ක්වා එක හරිද එතන මෙයා 0 වෙන්න බෑනේ
මේ පැත්ත 0 වෙනවා නම් මේ ගුණිතයක් තියෙන. මෙයා 0 වෙන්න බෑ. එයා ධනා ගියා. මෙයා 0 වෙන්න ඕනේ. C වලා ගිය ධන හෝ ඍණ A බිඳීම 2. මතක තියාගන්න මෙතනට ඍණ දැමීම අත්‍යවශ්‍යයි. දකුණු හම්බෙන්නේ නැති මෙතන ඍණ දැමීම වර්ග වුණාම ධන වෙනවා. ඒක වෙනම දෙයක්. ඒක වෙනම දෙයක්. දැන් මට කියන්න මම ගාන කියුවේ නෑ ගාන කියුවේ නෑ සහ ගාන මට ඉතින් එහෙම තියෙනවා මතක නෑ ඒක කලින් කියවල නෑ කලින් කියලා තින් කලින් හදලා තියෙනවා කලින් හදලා තියෙනවා මම 2020 හදලා තියෙනවා ඒක මට මතක නෑ ඊට පස්සේ මොනවද අහන්න කියන එක මම ඔයත් තාක් විතරයි කියුවේ මට කියන්නේ අහන්න දන්න ඉතින් එහාට ඕක මට කියන්න පුළුවන් නා මේක කම්ප්ලීට් SHM එකක් පර්ෆෝම් කරනවද සම්පූර්ණ සරල අනුවර්තී චලිතයක් යනවද C වල වැලියු එක මේ තියෙන ඇම්ප්ලිටියුඩ් එක මේ තියෙන විස්තරය මේක සම්පූර්ණ චලිතයක් යනවද සම්පූර්ණ SHM එක මේක කම්ප්ලීට් සයිකල් එකක් නැත්නම් සයිකල් එකක් කම්ප්ලීට් කරනවද සයිකල් එකක් කම්ප්ලීට් කරනවද එක වටයක් සම්පූර්ණ කරනවද එක දෝලන ආවර්තයක් නේ දෝලන ආවර්තයක් දෝරණ කාලාවර්තය නෙමෙයි දෝරණ ආවර්තය එක වටයක් සම්පූර්ණ කරනවා එක වටයක් කියන්නේ අපි ගත්තොත් සෙන්ටේ කියන පටන් ගත්තොත් ඔහොම ගිහින් ඔහොම ඇවිල්ලා ඔහොම SH මේ කොහේ ඉඳන් හරි පටන් ගන්න තැන ඉඳන් මෙතන සෙන්ටේ එක මෙතනින් පටන් ගන්නවා නම් මෙහෙම ගිහින් මෙතනට ගිහින් ආය මෙතනට එන්න මෙතනින් පටන් ගන්නවා නම් මෙහෙම ගිහින් ආය මෙතනට එන්න ඒ වගේ මෙයා සම්පූර්ණ SHM එකක් පර්ෆෝම් කරනවාද එක්කෙනෙක් කියලා තියෙනවා තව සම්පූර්ණ SHM එකක් පර්ෆෝම් කරනවද ඔව්ද නැද්ද කියන එක කියලා හේතුව පුළුවන් නම් කියන්න හේතුව ඕලන්න පේනවනේ මේ ඉන්න ඇම්ප්ලිටියුඩ් එක කියලා මෙතන තියෙන ඇම්ප්ලිටියුඩ් එක වෙලොසිටි එක 0 වෙලා තියෙනවනේ මේ තියෙන මෙයාගේ විස්තරය මේ මිඩ් පොයින්ට් එක මම මෙතනම ලකුණු කරනවා මේක තමයි විස්තරය වෙන්නේ හොඳේ විස්තරය ඇම්ප්ලිටියුඩ් එක මේකම තමයි ඇම්ප්ලිටියුඩ් එක මත තියාගන්න ඇම්ප්ලිටියුඩ් පොසිෂන් එක ඇම්ප්ලිටියුඩ් එක කියලා කියන්නේ amplitude එක කියලා කියන්නේ velocity එක 0 වෙන තැනට center එකේ ඉඳන් තියෙන දුර දුරකට තමයි length එකකට තමයි කියන්නේ කියන්නේ plus or minus වෙන්න පුළුවා length එකකට තමයි amplitude එක කියලා කියන්නේ velocity 0 වෙන තැන තමයි amplitude එක තියෙන්නේ කියන්නේ amplitude එක කියලා කිව්වම අදහස් වෙන්නේ තැනක් නෙමෙයි position එකක් නෙමෙයි ඇත්තටම ඇත්තට position එකක් නෙමෙයි length එක center එකේ ඉඳන් තියෙන length එක center එකේ ඉඳන් තියෙන දුර center එකේ ඉඳන් තියෙන දුර මේ ඇවිල්ලා තියෙන AO2 කියලා කියන්නේ center එකේ ඉඳන් තියෙන දුර සෙන්ටේ එකේ ඉඳන් තියෙන දුර තමයි එන්නේ velocity 0 වෙන තැනට. හොඳට ඔලු තියා ඔලු දාගන්න. සෙන්ටේ එකේ ඉඳන් තියෙන දුර මෙතන ඉඳන් තියෙන දුර වල නෙමෙයි. සෙන්ටේ එකේ ඉඳන් තියෙන දුර තමයි amplitude කියලා කියන්නේ. ඒක තමයි එන්නේ amplitude එක හෙව්වහම. ඒක තමයි එන්න ඕනි. එහෙම එන්නේ නැත්තම් හොඳට චෙක් කරලා බලන්න. මේ දුර තමයි ඇවිල්ලා තියෙන්නේ. සෙන්ටේ එක මෙතන නම් amplitude එක මෙතන තමයි මේ ගන්න ඇවිල්ලා තියෙනවා. හරිද? මේක A බෙදීම 2යි. amplitude එක කියන්නේ ස්ථානයක් නෙමෙයි length එක. length එක එතකොට අපි position එක amplitude එකේ position එක මෙතන කියලා ගන්න මතකයිද? ඒ amplitude එකේ position එකයිද තියෙන්නේ? දෙකක් තියෙන්න ඕනේ. එතකොට මේ එකක් මෙතන තියෙනවා. මෙතනදී දෙකම තන්තු දෙකම ඇදිලාද? ඔව්. මෙතනදී තන්තු දෙකම ඇදිලා. මෙයත් ඇදිලා මෙයත් ඇදිලායි. මෙයා 2a මෙයා 2a නේ. ඒ කියන්නේ තන්තු දෙකම ඇදිලා natural length එකේ a නේ. ඇදලා තියෙනවා එහෙනම් මේ පොයින්ට් එක ඇචීව් කරන්න පුළුවන් මේ ලෙවල් එකට යන්න පුළුවන් මම හිතා හරි උත්තරේ දීලා තිනවා මේ ලෙවල් එකට යන්න පුළුවන් පල්ලෙහා එක මේ සෙන්ටේ එකේ ඉඳන් මෙතනට නම් 1s 1a එකත් a බෙදීම දෙක මේ තියෙන ඍණ පැත්ත ඇයි පල්ලෙහා තමයි ධන කියලා අරන් තියෙන්නේ මේ රූපේ පල්ලෙහා ධන කියලා අරන් තියෙන්නේ එතකොට මේ උඩ නම් තියෙන ඍණේ එක ධන පල්ලෙහාට යන්න පුළුවන්ද මෙතනින් පල්ලෙහාට යන්න පුළුවන්ද පල්ලෙහාට කියලා කියන්නේ මෙයා මේ පල්ලෙහාට ගියොත් මේ දුර මං ගාන කියවෙන ගානේ අහලා ඇති සමහර විට මේ දුර ඒ බෙදීම දෙකක් වෙන්න ඕනේ ධන ඒ බෙදීම දෙකක් මේ දුර මේ ඇඳලා තියෙන දුර පේනවද ලොකු අකුරින් ලියන්න කියලා හැම වෙලෙම කියනවා මට ලොකු අකුරින් ලියා ගන්න බැරි ප්‍රශ්නයක් තියෙන ඒ බෙදීම දෙකයි මෙයා ඍණ ඒ බෙදීම දෙකයි මෙයා ධන ඒ බෙදීම දෙකයි මේ අවස්ථාවට යන්න පුළුවන්ද
මේ අවස්ථාවට ගියහම මේ අවස්ථාවට ගියහම මේක ඔබියස් මේ උඩ තන්තුව අනිවාර්යෙන් ඊට වඩා වැඩි ඒක ඔබියස් කල්නුත් දෙකයි ඊයේ තිබ්බේ තවත් ඇදිලා තිනවා ඒක ඔබියස් ඒකට යන්න පුළුවන් උඩ තන්තුව ඇදිලා පල්ලෙහා එක පල්ලෙහා එක ඇදිලාද බලන්න වෙනවනේ මෙතන ඒ බෙදින් මේ සම්පූර්ණ දුර කීයද මේ සම්පූර්ණ දුර දෙකයි මේ දුර කීයද මේ දුර ඒ බෙදීම දෙකයි එහෙනම් මේ දුර පල්ලෙහා තිබ්බොත් ඒ දුර ए बेदी में देखा ये क्या ना ए ओ टू प्लस ए ओ टू क्या क्या ना ए इना मेथन टेनो कोटे में आगे एक में सांपूर्ण एक ए वेना इना में का ते वेना में का ए वेना क्या क्या ना में आ ऐदिला ओन्न में नवस्ता क्या ना ऐदिला ओन्न में नवस्ता अपि ऐदिला नया क्या ना तुला ऐदिनो गामा में क्या ना तुला ए वेला में आ මේ ආගේ lowest level එක particle achieve කරන lowest level එකේදී particle එක යන පහළම අවස්ථාවේදී පල්ලෙහා තන්තුවත් ඇදිලා තියෙන අන්තිම අවස්ථාවේ ඒ තමයි ඇදෙන්න උන්න මෙන්න අවස්ථාව. ඒ විදිහට ගන්න පුළුවන්. වැද්ද? එනිසා මෙයා complete SHM එක perform කරන සම්පූර්ණ cycle එකක් යනවා. පල්ලෙහා තමයි අනිත් amplitude position එක තියෙන්නේ. මේක position එකක් මේ දෙවෙනි position එක. හරිද? ඒකත් හරි. क्यूअर डीटेल अंदर मावकला कमेंट वगे हरी दाल समहारा मेव गण गण मं की उगला गण गण ओण वेदिक तीर एलेवल इवेट पास उगल हिता दीट एलेवल पर्फॉम कर अमार सामान्य पर्फॉम करना वाला सीट पना बागेट बागे कड़वे तम पर्फॉम करें तीर अनुगल ने गाने संपूर्ण हदन हदा एक हदा गण बे ऐ पुड़ी देव मिस्सल क्यूअ देवल पुड़ी पुड़ी देवता मिस्सल आदि सारला यार हमें देव मेरे हरे अभी बालू हरे इट पास की ना सी ए गुहागत्ता फाइंड द एम्पलीट्यूड सी ए गुहागत्ता एट द इंस्टेंट व्हेन द पार्टिकल पी रीचेस इट्स लोवेस्ट पोजीशन आई गोल की ना ने ए गोल लो की ना पार्टिकल लेके ना पहला में अवस्था वेदी द स्ट्रीम पी बी इज कट The stream PB is cut. Palle aayega kapano. Show that the particle reaches its highest position in the new motion when the x equal a. Show that the particle reaches its highest position in the new motion when x equal a. Nave. Then mukadi. දැන් උගලන්ට තේරෙනවා මේකේ රූප කොච්චර කෝණිද කියලා නේ පල්ලෙහා ලෙවල් එකට යනවලු මේ සාධාරණ අවස්ථාවනේ පල්ලෙහා ලෝවස් ලෙවල් එක ගැන මම කලිනුත් කිව්වා අපි ලෝවස් ලෙවල් එක කියන්නේ කීයද කියලා දැන් පැහැදිලි වෙන්න ඕනේ ලෝවස් ලෙවල් එක කියන්නේ සෙන්ට් එකේ ඉඳන් පල්ලෙහාට ඇම්ප්ලිටියුඩ් එක යන්න පුළුවන් නේ මෙයාට ලෝවස් ලෙවල් එක කියන්නේ වෙලොසිටි එක 0 වෙනකන් යන්න පුළුවන් කියලා මම ඔබවියස් මම පෙන්නුවා අපි ඕනන් ලියමු අපි ලියමු අපි lowest level එක මෙහෙම mark කරගමු lowest level එක l mark කරගන්න lowest level එක l කියන mark කරගන්න lowest level එක l කියන මේ lowest level particle will the particle reaches can be killed down Particle can be reach level L. Unsure L mattam dakwa
පැමිණිය හැක. ඇයි අපි කියන්න පුළුවන් x x equal කියනකොට x equal නැත්නම් simple capital x වලින් දෙන්න පුළුවන් x equal මේ ලෙවල් එකේදී x වල වැලියු එක කියන්නේ මේ ලෙවල් එකේදී x වල වැලියු එක මේ ලෙවල් වලදී x වල වැලියු එක x කියලා කියන්නේ මෙතන තියෙන දුර මේ ලෙවල් එකේදී lowest level එකේදී x වල වැලියු එක x වල වැලියු එක කියලා කියන්නේ simple x වල වැලියු එක මේ කියන්නේ කීයද 2a මෙයා a කියලා කිව්වා 3a නේ 3a වෙනකොට x dot එක නැත්තම් capital x dot එකත් 0 වෙනවා හරිද අනිත් එක තමා අනිත් එක තමා and both strings are stretched තන්තු දෙකම ඇදී ඇති තවද එහිදී තන්තු දෙකම ඇදී පවතී ඒ ටිකම ලියන්න ඕන හොඳ මෙතනට යන්න පුළුවන් හේතුව තමයි තන්තු දෙකම ඇදී පවතිලා තියෙනවා එහෙනම් මේ සරල අනුවර්තී චලිතෙම තමයි මෙතනට යන්නේ මේ සරල අනුවර්තී චලිතෙම තමයි මෙතනට යන්නේ මෙතනදී ලෝස් ලෙවල් එකේදී වෙලොසිටි එක බිඳුවයි පල්ලෙහාට යන්නේ නැහැ මෙතනින් තමයි තව ඇම්ප්ලිටියුඩ් එකක් තියෙන්නේ මෙතේ තව අනිත් ඇම්ප්ලිටියුඩ් එක තියෙන්නේ මේ කතන්දර ටික තේරෙන්න ඕනේ ඒ කතන්දර ටික තමයි මෙතන ලිව්වේ ඒ ටික පැහැදිලිව ලියා ගන්න පුළුවන් වෙන්න ඕනේ ඒ ටික පැහැදිලිව ලියා ගන්න පුළුවන් වෙන්න බලන්න පැහැදිලිව ලියාගත්තද කියලා බලන්න පැහැදිලිව ලියාගත්තද කියලා ඊට පස්සේ ඒගොල්ලෝ නිකන් ඉන්නේ නැහැ මං කිව්වානේ SHM එක නිකන් දෙන්නේ නැහනේ SHM එකක් අnder gravity එක දෙන්න පුළුවන් නැත්නම් SHM දෙකක එකතුවක් දෙන්න පුළුවන් නේ ඔවා අපි දැන් දන්නවා මෙතනදී ඒගොල්ලෝ කරලා තියෙන්නේ නිකන් ඉඳලා නැහැ මේ එකෙදී කපලා තියෙනවා මොකද්ද පල්ලෙහා තන්තුව කපලා තියෙනවා ඒතර මෙයා මෙතන ඉඳන් මෙතනට යන්නේ SHM එකේදී මෙතනින් තන්තුව කැපුණා කියලා කියන්නේ ආයි ස්ට්‍රෙච් එකක් වෙන්නේ නැහැනේ පල්ලෙහා තන්තුව නැහැනේ ඒතර මේක මේ SHM එක තියෙන්නේ මේ පළවෙනි SHM එක තියෙන්නේ තන්තු දෙකම ඇදිලා තිබ්බාම මෙතනින් තන්තුව කැපුණාට පස්සේ පල්ලෙහා තන්තුව නැහැ එහෙනම් වෙන SHM එකක් යනවා වෙන SHM එකක් යනවා හරිද වෙන SHM එකක් යනවා ඒ SHM එක පටන් ගන්න කොතනද ඔන්න පටන් ගන්න තැන මම මුලින්ම අඳිනවා ඒ SHM එක පටන් ගන්න තැන මුලින්ම අඳිනවා බලන්න රූපවල වටිනාකම මේ තමයි SHM එක පටන් ගන්න තැන පටන් ගන්න තැනේදී මෙතනදී velocity එක කීයද ඔව් මෙයා amplitude එකේ ඉන්නේ පළවෙනි SHM එකේ ඇම්ප්ලිටියුඩ් එකේ ඉන්නේ පළවෙනි සරල අනුවර්තී චලිතයේ විස්තරේදී තමයි මෙයා ඉන්නේ මෙයා විස්තරේ ඉන්නවා නම් මෙතනදී velocity එක 0 මම අර කලින් අහන්න ඕනි දෙයක් දැන් කිව්වේ කලින් අහලා හොඳ ප්‍රශ්නයක් අහන්න තිබ්බා ප්‍රශ්න ඇහුවට ඔයගොල්ලෝ උත්තර දෙන්නේ නැහනේ උත්තර දෙන්නේ නැකේ සමහර අය උත්තර දෙන්නේ නැහැ හරිද මෙතනදී velocity එක 0 අහලා ගන්න ඕනි තිබ්බ ප්‍රශ්නයක් මෙතනදී velocity එක 0 කියලා පැහැදිලිද මෙයා මෙහෙම කපනකොටම velocity එක බිඳුවයි පැහැදිලි වෙන්න ඕනේ. ලෝස් ලෙවල් එක කොහමද හොයාගත්තේ? පැහැදිලි වෙන්න ඕනේ. ඇයි මම මේ හරියෙන් ලෝස් ලෙවල් එක ගත්තේ නැත්තේ? පල්ලෙහාටම යන්න පුළුවා. හේතුව පල්ලෙහාටම යනකම් තන්තු දෙක ඇදිලා, ස්ට්‍රින් දෙක ස්ට්‍රෙච් වෙලා තියෙන. එහෙනම් මේක කම්ප්ලීට් SHM එක පර්ෆෝම් කරලා පල්ලෙහාටම යනවා. ඊට පස්සේ මෙයා ස්ට්‍රින් එක කපනවා. ස්ට්‍රින් එක කැපුවට පස්සේ මෙයා තන්තුව කොහොමවත් උඩට යන්න තිබ්බේ? කොහොමවත් උඩට යන්න තිබ්බේ? තන්තුව කැප් ඇදිලා තියෙන වැඩිපුරත් එක්ක. එහෙනම් උඩට යන්න පුළුවා. පල්හැඩ බලන්නේ උඩට යන්න පුළුවා උඩට යන එකේ සාධාරණ අවස්ථාවල් ලකුණු කරනවා සාධාරණ අවස්ථාව ලකුණු කරනවා උඩට යන්නේ උඩට යන එකේ සාධාරණ අවස්ථාවල් ලකුණු කරනවා මේ තියෙන්නේ ජෙනරල් සිටුේෂන් දෙක දෙවෙනි සාධාරණ අවස්ථාව හරිද බලන්න බලන්න හරිද කියලා බලන්න හරිද කියලා හරි අපි ආයි ලොග් ආයි කනෙක්ට් වෙන්න. එතකොට ඔය කාතන්දර ටික තේරෙන්න ඕනේ කොහොමද මෙයා
පල්දහාට ම යන්න කොච්චර දුරක් දක්වා පල්දහාට යන්න පුළුවන්ද මේක හොඳම ගාන තිබ්බේ හොඳම දේ තිබ්බේ මම හිතන්නේ මෙතනින් එහා කීප දෙනෙක්ට තේරෙන්න පුළුවන් තේරුම කීප දෙනෙක්ට මෙතන lowest point එක තේරුනේ නිකන් මේ පැත්තට වෙන ඒ බෙදීම දෙකයි පල්දහාට ඒ බෙදීම දෙකයි දාලා මෙතනට lowest point එක ලකුණු කරන් තිබ්බ සමහර අය කර මම කියන්නේ ඕගොල්ලෝ සහ මේකල තේරුම් ගත්ත සමහර අය හරි ඒලල් කරපු 2017 එකේ පොරේ 17 නෙමෙයි කියන්නේ 18 18 ගන්න එතකොට මේ මං අහන්න තිබ්බේ මේ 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 වෙලාවේ මේ තන්තු මුරුල්ලා තිබුණා තමයි හොඳ. එහෙනම් ලෝස් පොයින්ට් එක මේක නෙමෙයි. ලෝස් පොයින්ට් එක හොයා ගන්න ඕනේ. ලෝස් පොයින්ට් එක හොයා ගන්න ඕනේ. එතකොට වෙලොසිටි හොයා ගන්න ඕනේ. එතකොට වෙලොසිටි හොයා ගන්න ඕනේ. එහෙනම් පොඩ්ඩක් තව වැඩිපුර වැඩි ගණන් ටිකක් තිබ්බා. ඒ වෙලාවේදී ස්ට්‍රින්ග් එක කපනවා. එහෙම තිබ්බනම් හොඳයි. ලෝස් පොයින්ට් එක මෙයාගේ පල්ලා ඇම්ප්ලිටියුඩ් එක වෙනකම්ම තිබ්බා. පල්ලා ඇම්ප්ලිටියුඩ් එක වෙනකම් තිබ්බා. එතකොට U සමාන බිඳුව පාවිච්චි ගන්න පුළුවන් පොඩි පොඩි වාසි ටිකක් තියෙනවා මේ ගානේ. මෙතනින් දුන්න නිසා අතන දුන්නා නම් පොඩක් වැඩ වැඩි ඒ වුණත් එතන දෙන්න තිබ්බා. එතකොට මේක බලාගෙන තව ගානක් නිර්මාණය කරනකොට ඒ දෙයක් කරන්න තිබ්බා. මේ කපන්නේ ලෝවස් පොයින්ට් එක කියන්නේ මේ දුර මේ පොසිෂන් එකේදී මේ දුර ඒ බෙදීම දෙකක් වෙන විදිහට හදාගත්තන ගාන මෙතනට එන්න බෑනේ. පැද්ද මං කියන්නේ. මෙතනට එන්න බෑනේ. මේ දුර ඒ බෙදීම දෙකක් කියලා කියන්නේ මෙයා ඕල්රෙඩි මේ ෆ්ලැග් ගලන්නේ. ඊට මීට කලින් තමයි මෙයා නවත්න්නේ SSH එක. ඒ වෙලාවයි තමයි තන්තුව කපන්නේ. එතකොට මොකද වෙන්නේ? ඒ බා අපිට පැහැදිලි කර ගන්න තිබ්බා මොකද වෙන්නේ පැහැදිලි දැන් පල්ලෑ කපලා තියෙන උඩට යන්නේ එතකොට අපි සාධාරණ අවස්ථාව දෙක ලකුණු කරලා තිනවා මම මේක ඉරේස් කරා එතකොට මෙහෙම දෙයක් කරන්න පුළුවා මෙහෙම දෙයක් කරන්න පුළුවා මම මේ SHM එකත් x කියලා ලකුණු කරලා කරන්න පුළුවා සිම්පල් x කියලා ලකුණු කරගෙන බලන්න පැටලෙයිද කියන එක තමයි ප්‍රශ්නේ කොහොමද හොඳ සිම්පල් x කියලා ලකුණු කරන්නත් පුළුවන් y කියලා ලකුණු කරන්නත් පුළුවන් x කියලා ලකුණු කරලා තෝරන්න තේරෙන්න ඕනේ මේ කලින් x එක මෙතනින් තියෙන දුරම තමයි මානින්නේ එතකොට ඒකට අදාළම අපිට එතකොට SHM දෙකක් දෙවෙනි SHM එකක් තමයි කියන්නේ කලින් SHM එක ගැන නෙමෙයි කලින් සරලනුවර්තී එක ගැන නෙමෙයි මේ කියන්නේ වෙන සරලනුවර්තී එක ගැනක් ඒකේ ලක්ෂණ කැරක්ටරිස්ටික් ඉක්වේෂන් එක පෙන්න ගන්න තමයි අපි ඊළඟට යන්නේ කියලා කොහොම කරන එකද හොඳ y කියලා ගන්න එකද simple x කියලා ගන්න එකද අපි x කියලා මම ගාව මොකද දන්නවද මම මෙතනින් දම්මනේ දුරමයි ඉන්නේ මෙතනින් දම් දුරමයි ඉන්නේ ඔයගොල්ලෝ තේරෙන්න ඕනේ පළවෙනි SHM එක ඉවරයි මෙතනින් මෙතනින් මේ පැත්ත තියෙන්නේ පළවෙනි SHM එක SHM එක පළවෙනි SHM එක මේ පැත්ත තියෙන්නේ SHM දෙක SHM දෙක. එතන මම මේකෙදි මම ලකුණු කරන තියෙන බල මම T4 වෙනකන් ගියා මේක T5 කියලා ලකුණු කරනවා. මෙයාගේ MG පල්ලෙහාට තියෙනවා. ඕගලන්ට ඕන නම් මෙහෙම දෙයක් කරන්න පුළුවන්. ඕගලන්ට ඕන නම් අපි ලියුවානේ මෙයාට F=MA දැම්මනේ. පොස් සාධාරණ අවස්ථාව. මේදී මෙන්න මෙයාට F=MA දැම්මනේ. මෙන්න මේ රූපෙට F=MA දැම්මනේ. මේ දාපු F=MA එකේ ආපු එකෙන් ඒකට එක කියලා දාලා මේ ලියන්න පුළුවන් by මේකටම ලියන්න පුළුවන් by using ඒක කියලා දාලා පල්ලෙහා තිබ්බ T4 ද කොහෙද ඒක නැහැ ඒක නැති වෙන විදිහට දාලා ඒකෙන්ම අපිට deduce කරගන්න තිබ්බා කරගන්න පුළුවන් එපාරෙදිම similarly කියලා දාලා but T4 not exist කියලා දාලා නේද ඒ විදිහට කරගන්න පුළුවන් නැත්නම් ඒ ක්‍රියාදාමය කරමු මෙච්චර වෙලා යන්නේ නැහැ ඕන නම් අපිට ඒකෙන් deduce කරගන්න පුළුවන් ඒ වෙනස බලලා මම කරනවා කියලා කිව්වේ මොකද්ද මේ ජෙනරල් සිටුේෂන් එකට අනිවාර්ය දුරක්ම ඉන්න ඕනේ ඒ දුර සිම්පල් x කියලාම ගන්නවා සිම්පල් x කියලාම ගන්නවා සිම්පල් x කියලාම ගන්නවා සිම්පල් x කියලාම ගන්නවානේ සිම්පල් x කියලාම ගන්නවා මතක තියාගන්න මේ SHM එක මෙහි එකක් මෙතනින් පස්සේ එකක් ඇයි මේ SHM එකේ එක ෆෝස් එකක් ස්ට්‍රින්ග් එකක් නැති වුණා එහෙනම් SHM වෙන එකක් වෙන්න ඕනේ SHM දෙකයි කියලා ලකුණු කළා කොහොමද එහෙම ලකුණු කළේ SHM එක කියලා දන්නේ නැතුව ඔයගොල්ලෝ කියලා තියෙනවානේ කියලා තියෙන නිසා මම ලකුණු කළා දෙකයි කියලා දන්නේ නැහැ අතර SHM ද කියලා තාම කිව්වේ නැහැ නේ මොකද අපි හොයාගමු අපි හොයමු මේ ජෙනරල් සිටුේෂන් එකට ඇප්ලයින් F=MA
general situation 2 හොඳයි සාධාරණ අවස්ථාව 2 f = ma apply කරනවා පල්ලෙහාට ධන කියලා අරන් අරකින්ම ගන්න පුළුවන් t 5 t 5 ඍණ වෙනවා එතකොට නේ mg ධන වෙලා t 5 ඍණ වෙනවා මෙහා m x double dot ම තමා x double dot ම තමා සමහරවිට හිතන්න පුළුවන් ඒක y කියලා ගත්තන හොඳයි කියලා මම y කියලා ගත්ත නැත්තේ මෙතන ඉඳන් මම length එක measure කරනවා ඒක නිසා ඇයි ඒක කලින් x අරන් දැන් y ගත්තේ ඒ වගේ ප්‍රශ්න වෙන නිසා මම y කියලාම ගන්න නැතුව x කියලා ගත්තා x කියලා ගත්තාම තේරෙන්න ඕනේ කලින් එකේ x ම තමයි හැබැයි කලින් එක කියන්නේ shm 1 කියන එක මේ shm 2 ඒතර මේකේ ගනුදෙනු මෙතනින් පස්සේ තියෙන ගනුදෙනු මේකෙන් ගන්න බෑ මේක පාවිච්චි කරලා මේක ඒව ගන්නත් බෑ දැන් ඒක බවුන්ඩරියක් තියෙනවා මෙතන හොඳයි බවුන්ඩරියක් තියෙනවා හරි mg කියන එක හරි mg කියන එක හරි t 5 t 5 කියන එක ඔයගොල්ලෝ බලන්න ඕන නම් t 3 නේද අපි තිබ්බේ t 5 කියන්නේ t 3 කියන එකමයි t 5 කියලා කියන්නේ t 3 කියන එකමයි මම ඉරේස් කරලා ඔයගලන්ට ගන්න පුළුවන් ඒක සරලයි mg mg x කියන අඩු කරන්න a කියන එක පල්හැට a දාන්න mx double tag ගාලා කපලා ගියාට පස්සේ m කැපුණා go ඍණ go a එකක් එලිට ගත්තා ඉක්මනට කරනවා ඍණ go a එකක් ගත්තාම මෙතන කීයද තියෙන්නේ මෙතන x වෙනවා මෙතන x වෙනවා මෙතන ඍණ a වෙනවා මෙයාත් ඍණ තියෙන්න ඕනේ ඍණ තියෙන්නේ එතකොට මෙතන ඍණ a එතකොට මෙතන ඍණ g o a මෙතන x - 2a හරිද ඒක ඕකද තිබ්බේ ओक देने वाई के लगान में कहमत तक कौन ही थी लगान वाई के लगा तो प्रश्न है ना माँ वाई के लगान ने तेरे तो क्यों समाहराय अरे इतने तारक के लाये किला ओ ना माँ की निस्किम में के घोमन दरान देने के लिए बालन ओ ना ने में माँ हादर गान है में का माँ की निस्किम में के बालन है भाई वो गोल गान हादला गान की उन्हें कहाँ मार्किंग स्कीम में के बारे में का तेरु मार्क नया कीने का एक कलाड करुपोई तो येर नो करुपोई डान ये उन्हें करला ही मैं करला बारना तुलवाए थे नेता किन दिए तेरु मरा ये मक नोकरा थानी में उत्साह करला पास से मार्किंग स्कीम में बरोड़ थामा मैं कहाँ रहते बार मित මේ තියෙන දෙවෙනි සරලානුවර්ති චලිත මේක හරියද හැබැයි මේක නම් මම කරන්නේ නැහැ මොකද්ද මේක නම් මම කරන්නේ කියන්නේ මේක කැපිටල් x කියලා ගන්න. ඇයි? කැපිටල් x වලට වෙන මාර්ථ දක්වීමක් තිබ්බනේ. සිම්පල් x මෙතන ඉඳන් මෙෂර් කළා. ඒක ප්‍රශ්නයක් නැහැ. මෙතන ඉඳන් මම මෙෂර් කරන්නේ length එක මෙතන. මෙතන ඉඳන් මම මෙෂර් කරන්නේ. හැබැයි අර කැපිටල් x කියලා නම් ගන්න බෑ. ඇයි? මේ කැපිටල් x කියලා ගන්න බැරි. x කියන එකක් අපි උඩින් define කරලා තියෙන එකේදී කැපිටල් x කියලා ගන්න බෑ. ඒතර ඒ තරක මෙතන දාන්න පුළුවන් සිම්පල් x වලට. බෑනේ. සිම්පල් x කියලා කියන්නේ හැම වෙලේම මෙතන ඉඳන් මම distance එක. ඒක සිම්පල් x කියලා ගත්තත් එකයි y කියලා ගත්තත් එකයි. මෙතන x කියලා නම් මෙතනට y කියලා ගත්තාම මෙතන බවුන්ඩරි අත හොඳට පේනවා ඒක අවුලන්නේ නැහැ. හැබැයි x කියලා ගත්තත් වැරදක් නැහැ එතන. හැබැයි මෙතන කැපිටල් x කියලා ගත්තොත් නම් පොඩි ගැටලුවක් තියෙනවා. කලින් x සමානතාවයක් තියෙනවා. ඒ සමානතාවය නැහැ නේ මෙතන. මේ සිම්පල් x කලිනුත් මන්නේ මෙතන ඉඳන් දැනුත් මන්නේ මෙතන ඉඳන්. දැන් සිම්පල් x කියලා ගත්තට කමක් නැහැ. y කියලා ගත්තත් කමක් නැහැ. මුකුත් කියලා නැති නිසා ඒක හොඳේ. මුකුත් කියලා නැති නිසා variable අකුරු ගැන ඔයාලට ප්‍රශ්නයක් කරගන්න බෑ. අපිට නිකන් ඔහේ කියන්නත් බෑ shm2 කියලා මේක. මේ ලිව්ව වගේ shm2 කියලා කියන්න බෑ අදිතාන්තුක චලිත හැම වෙලෙම සරල අනුවර්ති මොන සරල අනුවර්ති මොකද්ද මේක නේ මොකද්ද සෙන්ට එක එහෙම කියන්නේ නිකන් කියන්න බෑ නිකන් කියන්න බෑ එහෙනම් මම මේක මේක ලියවෙන්නේ මේක ගන්නවා මේක ගන්නවා සිම්පල් y කියලා ගන්න සිම්පල් y කියලා ගන්නවා සමහර අය මාරු කරා නම් අරක y කියලා ගත්තා නම් මේක කැපිටල් y කියලා ගන්න ගැටලුවක් නෑ
सिंपल वाई समान है एक्स माइनस टू ए के लगा අර විදිහටම කරන්න ඕනේ කියන්න බෑනේ එතන ඉපස් කලින් ක්‍රියාදාමයමයි හැබැයි කරන්නේ කලින් ක්‍රියාදාමයමයි කරන්නේ මේක ඩිෆරෙන්ෂিয়েට් කරනවා by t එතන y. equal x. ප්‍රශ්නේ තියෙනවා තව එකක් තේරුම් ගන්න මෙතන ලිව්වෝ 2 times කියලා මෙන්න මෙයාව ලියවෙන්නේ නැහැ මෙයාව ලියවෙන්නේ නැහැ එතකොට අර velocity සමීකරණය ගන්නකොට ප්‍රවේග සමීකරණය ගන්නකොට මේක කොහේ හරි ලියවිලා තියෙන්න ඕනේ. අපි දාන විචලනයයි මේ තියෙන විචලනයයි x. එක සමානයි කියන එක. i differentiate by t කළාම t විශේෂ අවකලනය කිරීම මොදේ? t විශේෂ අවකලනය t විශේෂ අවකලන. කළාම y double dot සමානයි simple x double dot. එතකොට ඒක ලියන්න පුළුවන් ආයි මෙන්න මෙයාව ලියන්න පුළුවන් y double dot equal minus g o a y කියලා අර අර හැල්ලම ලියන්න අර කැල්ලම ලියන්න හැල්ල හරි කැල්ල හරි මොකක්ද ලියන්න මොකද්ද particle perform sh in as long as About AP string. AP string is straight because this equation form of this equation in form y double dot equal minus omega squared. AP තන්තුව ඇති විට අංශුව සරල අනුවර්ती චලිතයක යෙදී ඇයි මෙය y double dot समान ऋण ओमेगा y आकार बेवी अरे ওই ଟିକ ලියා ගන්න අර කලින් කරපු දේම ලියන්න ඕනේ නැවත ඇයි මේක එක මොකක් හරි ඩීටේල් එකක් වෙනස් කළා මොකක් හරි ඩීටේල් එකක් වෙනස් කරපු නිසා එතකොට ඕගලන්ට කියන්නේ හොඳම දේ තමයි පාස් රිවර්ස් කරනකොට අපේ कंबाइन मेथड ने गुड़ा तीनों दें SHM एक कला हमारे SHM गणन हेमा आवृत्ति में भी लती रहने तो हेमा आवृत्ति में गणन एक कंपेयर कर ला बलान नोने मुनाद संबंध था क्या दस दाह हाथे का तेरे का ताम दस दाह हाथे मुकादुने आ पोले वेदु ना खाल तो कसी गुड़ा तेरे को करने पोले वेदु ना पोले वेदु का velocity का इक्वेशन दिला दिना ना SHM परफॉर्म करनो केला एगोलम किला दिब्बा एगोलम किला दिब्बा SHM එකක් තියනවා කියලා මේ කියන්නේ new motion එකේ එයා යන උඩම දුර x = a කියලා තමයි කියන්නේ හරිද ඒතර අරකෙදි අර 2017 එකදී මම කියන්නේ 2017 අර සමීකරණ දිහා බලාගෙන ඒ සමීකරණ දිහා බලාගෙන amplitude එක කිව්වා cent එක එහෙනම් මෙතනමයි තියෙන්න ඕනේ කියලා කියලා තමයි ඒ s ඒ ગાණ හැදුවේ ඒ ගානේ මේ නැවත ඒ ක්‍රියාදාමය කලේ නැති හේතුවත් මේක ඒ ක්‍රියාදාමය කරන්න හිතුන හේතුවත් තේරෙන්න ඕනේ ඇයි එහෙම කිව්වේ කියලා හරිද 10 17 තහ සහ 18 17 18 අතර පොඩි වෙනසක් තියෙනවා කලින් එකේ මම හිතන් b කියලා එකක් දාලා වැදුනට පස්සේ b කියලා amplitude එක දාලා තිබේ b එක හොයන්න කියලා ඒකදී ඒ සරල අනුවර්ති එකේ චලිතයේ සමීකරණය වල දීලා දෙන්න මේකේ මුකුත් කියන්නේ නැතු යන උඩරිම දුර x සමානයි a වෙනකොට x සමානයි a වෙනකොට උඩරිම උසකට යනවා කියලා කියන්න තිබ්බා. SHM දෙකේ ගියා නම් SHM දෙකේ ගියා නම් යන්න පුළුවන් x සමානයි 2a වුණකොට තමයි උඩරිම උසකට ගියේ පාටිකල් එක. පාටිකල් එක උඩරිම උසකට ගියේ
පළවෙනි සරල අනුවර්ති චලිතයේ x සමානයි 2a වෙනකොට මේක කැපුවට පස්සේ x සමාන a දක්වා කියන්නේ මෙතනට එනවා මේ හරියට වෙනවා කියනක යනවා කියලා පෙන්වන්න තමයි කියන්නේ ඒක පෙන්වන්න ඒක පෙන්වන්න ඕනේ පෙන්වනකොට මම මේක sh මේ කැපුවට පස්සෙත් යන shm එකක් ඒක shm2 කියලා ලකුණු කරගත්තා දැන් shm2 කියලා ලකුණු කරගත්තා ඒකේ ඔමේගා ලියන්න ඕනේ एक ओमेगा लियान एक सेंट के लिए ओमेगा देख ओमेगा देखे वर्ग के लिए क्या मैं जी बेदी में ए सेंट एक मन लियो सेंट एक नेता केंद्र है केंद्र वाई इक्वल बिंदु है तीन नो ने एक क्या नहीं वाई नया ने बोर्ड के क्या फिक है एक समान है देखा ये वेदा करती है एक समान है देखा ये क्या ने मीट पॉइंट के बिना सुना नहीं मीट पॉइंट के एक एन एम वर m මේක කියන්නේ shm දෙකේ shm දෙකේ සෙන්ටේ shm දෙකේ සෙන්ටේක මෙතන ඒ ඔක්කොම ලකුණු කරලා තියෙන මම බෝඩ් එක බලන්න ෆිගර් එකත් එක්ක යන හැම වෙලේ මේ රූපේත් එක්ක තමයි හැම ගානම හැම දෙයක්ම කරන්නේ ඒකට පුරුදු වෙන්න ඒකට පුරුදු වෙන්න ඕගොල්ලෝ මාකින් ස්කීම් බැලුවොත් නා ඒගොල්ලෝ එකම රූපේ නම් ෆිගර් එහෙම කන්ටිනියු කරන දෙකක් පේන්නේ නැහැ. මාකින් ස්කීම් එක කියන්නේ උගන්නන දෙයක් නෙමෙයි උගන්නන මැටීරියල් එකක් නෙමෙයිනේ. ඒකෙදි මේකෙදි වෙනම එකක් ඊට පස්සේ ඒගොල්ලෝ කාලේ හොරනකොට තව ෆිගර් එකක් ඇඳලා වෙන තැනක ඇඳලා. එකම ලෙවල් ෆලෝ කරලා නැහැ. එකම දිගට එකම ලෙවල් ෆලෝ කරලා පුණ ඇති ගතියක් ඒකේ පෙන්වන්න පුළුවන්. එනවාට අපි එකම ලෙවල් ෆලෝ කරගෙන යනවා. හැම ගානෙම හැම ගානෙම. හරි අනිත් කාරණාව තමයි මං කිව්ව සියල සියයක් ඔයගලන්ට ඔලුවට ගියේ නැහැ කියලා මම දන්නවා. හරිද? ඔලුවට ගියේ නැහැ කියලා මම දන්නවා. ඒක කැපසිටි එකත් එක එක්කනේ thumbs up එකක් දැම්මම ඒක දාන්න කියලා කියන්නේ අපි ඉස්සරහට යන අවුලක් නැහැ කියන එක ගන්න. ඔයගලන්ට ඔතේ දෙයක් තියෙනවා ආයෙ වීඩියෝ එක බලන්න. වීඩියෝ එක බලන්න බල කර. මේක කියනකොට හොඳ එකක් මතක් වෙනවා මම කොමස් කරපු එක්කනේ මම ඇහුවා මොන හරි ක්ලාස් කියන මොන හරි දන්නවද කියලා. මං කිව්වා ක්ලාස් ගැන මොකද දන්නේ කොමස් කරපු අය කොමස් ක්ලාස් මම දන්නේ නැහැ එනකොට YouTube එකේ මොනවා YouTube එකේ තියෙනවා සර්ලා උගන්ලා YouTube එකේ දාලා තියෙනවා ඊට පස්සේ ඒ ළමයා කියන YouTube එකේ දාලා තියෙන සර්ලා YouTube මොකක්ද ටෙවනිව් එකක් ගන්න නැත්නම් සල්ලි හොයා ගන්න YouTube එකේ බලන්න data කැපෙනවා වැඩි කියලා data කැපෙනවා වැඩි කියලා ඊට පස්සේ මම මොකද කිව්වේ නැහැ හිටියා ඊට පස්සේ ටික වෙලාවකින් මම අර YouTube එකේ යනකොට දැක්කර විනී ප්‍රොඩක්ෂන් දාලා තිනවා මේ අලුත් වීඩියෝ එක 30 මිනිස්සක් කියන්නේ විනාඩි 30කට පස්සේ මම ඊට පස්සේ ආයෙත් ළමයට මැසේජ් එකක් දැම්මා මේ විනී ප්‍රොඩක්ෂන් අලුත් එකක් දාලා නැද්ද ඒක හොඳයි නේද කියලා ඊට පස්සේ එයා කියනවා ඔව් ඒක මම එයා දාපු ගම බලලා ඒක හොඳයි කියලා මම ආ හරි කරේ තේරුණා නේද ඩේටා ලාටනකම් හරි අපි බලමු ඊට පස්සේ ඊට පස්සේ අපි බලන්න ඕනේ මෙයා යන උඩ පොරේ මුසනේ. ඒතර සෙන්ටර් එක m වල තියෙන්නේ. සෙන්ටර් එක m වල තියෙන්නේ. සෙන්ටර් එක m වල තියෙන්නේ. මම මේක ඉරිස් කරනවා. සෙන්ටර් එක m වල තියෙන්නේ. දැන් පිරිමි ළමයි ඒව බලනත් ගෑල් ළමයි බලනේ මම කියන්න. ඕන ගෑල් ළමයි බලන ඒවා තියෙනවනේ. අර BTS डेटा का पाया बाल लाऊं वीडियो से तो मार एक मैं देखा थी ना माय स्टेटस से किधर आती है व्हाट्सएप पे थी हरे आउला नहीं बाल बने मैं के बाल अभी बाल बन क्या ने मैं के बाल बन एक बाल नहीं पा पर आधे वो गोलो लोकू स्टेटस से कभी इन्होंने पोड़ा केला बेलो डा कमाल नहीं वैरी थी ने एक एक बुड़ा केला बाल ला मैं बेदगत देवल बाल ने पोड़ी ला सी रानुवा की तरह बाल ने ये वगे देवल සීට 90ක් කියලා කියන්නේ ඕගොල්ලෝ මේ මොනවාද data usage එකේ සීට 90ක් විතර තියෙන වෙන දේවල්. සීට 10ක් විතර තමයි අනිත් පැත්තට තියෙන්නේ. ඕන බලන්න බොරු. බොරු නම් බලන්න. හරි. අපිට තියෙන්න ඕනේ m වල තමයි cent එක තියෙන්නේ. m වල cent එක තියෙන අරග හරි. ඊට පස්සේ මේක තිබ්බහම මේ variable එකම හරිද? අපිට කලින් අර පාවිච්චි කරන්න කියලා කිව්වනේ apply formula එකක් කියලා. කලින් ගන්න SHM එකේදී SHM එකේදී ඒක නිසා මට කියන්න පුළුවන් similarly
similarly we can apply pera paridima paridima අපිට ලියන්න පුළුවන් වෙනවා y dot square එක pera paridima කියලා කියන්න ඕනේ y dot square එක ඊට පස්සේ මෙතන තියෙන්න ඕනේ omega 2 square එක ඊට පස්සේ ආකේ තිබ්බේ c කියලාද අපි මේක c2 කියලා දාගමු c2 square එක minus y square y square අපි මේකේ c එක හොයා ගන්න ඕනේ මෙයාව හොයා ගන්න ඕනේ මෙයාව නම් දන්නවා දන්න මේකකුයි දන්න මෙයාව යෝනි එතකොට මට කියන්න දන්න y dot value එකයි දන්න y dot value එකකුයි දන්න y value එකකුයි ඕනි y values මුකුත් නැහැනේ බෝඩ් එකේ තියෙන x values මට කියන්න x value එකයි x dot value එකයි කියන්න බං x dot value එකයි ප්‍රූව් කරන්න ඕනේ නැද්ද කියලා හෙව්වේ y dot එකද මේ y dot එක ප්‍රූව් කරන්න ඕනේ නැහැ ඒක ප්‍රූව් කරන්න ඕනේ නැහැ මොකද දන්නවද මේක මේක sh මේ ටයිප් නා මෙයා මේ ටයිප් නම් මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ කියලා තිබ්බනේ උඩින් ගානේ පැහැදිලිද x capital x යනවා නම් capital x double dot සමානයි omega square e ओमेगा स्क्वायर एक्स इक्वल जीरो है ना वाला अप्लाई करना पुलांग के ला क्यों आने एक्स डॉट कैपिटल एक्स डॉट स्क्वायर का दें अभी मेक मेक दी रहा ने मेक दी रहा ने एक तो आपको पैरा पारी दिम के ला सिमिलरली कालिंग के जीरा सिमिलरली वी कैन अप्लाई फ्रॉम अबाउ एक्सप्रेशन के ला दाला නැත්තම් මේ එක්ස්ප්‍රෙෂන් එකට ඒ අපි තිබ්බ එක්ස්ප්‍රෙෂන් එකට එක හරි දෙක හරි දාලා මේ එක්ස්ප්‍රෙෂන් නම්බර් එක දාන්න දෙන්නට එක්ස්ප්‍රෙෂන් නම්බර් එක දාන්න. ඒක කියලා තිබ්බනේ. ඒගොල්ලෝ කියලා තිබ්බා කැපිටල් x ඩොට් ඩබල් ඩොට් ඊක්වල් මයිනස් ඔමේගා ස්ක්වයර් x තියෙනවා නම් මෙයාව පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒක නිසා අපිට ප්‍රූව් කරන්න ඕනේ නැහැ. මෙයා තිබ්බා මෙහෙ පාවිච්චි කරන්න පුළුවන් නා මෙයා තියෙනවා මට මෙයා පාවිච්චි කරන්න පුළුවන් ඒක තමයි කිව්වේ සිමිලර්ල කියලා ඒ කලින් එක කියලා ඔ අපි එතකොට මේකෙන් SHM දෙක පටන් ගන්න මෙතනින් කැපුවේ එහෙනම් මේ රීඩින් එකම තමයි මට දාන්න ඕනේ මේකට ඉන්පුට් කරන්න ඕනේ ඒකට දෙන්නේ කියලා තිබ්බ උත්තරේ දෙන්නේ කියලා තිබ්බා දාන්න ඕනේ x value එකයි දාන්න ඕනේ x dot value එකයි එතකොට SHM දෙක perform කරන්නේ SHM දෙක පටන් ගන්න මෙතන. perform කරන්න පටන් ගන්න මෙතන. මොකද දාන්න පුළුවන් x value එක දෙන්නේ කියලා තිබ්බනේ. x value එකයි x dot value එක मेथन दी पेन वाणी मेथन दी पेन वाणी वेलोसीटी का सीरो एम्पलीट्यूड एम्पलीट्यूड वेलोसीटी का बिंदु आई एम्पलीट्यूड वेलोसीटी का बिंदु आई तो कपा मेथन वेलोसीटी का सीरो मेथन पास जनरल सिचुएशन इतना मेक तम मेदन मे आगे स्टार्ट एस एच एम टू स्टार्ट मेक मेथन तम स्टार्ट एस एच एम वन एंड मेथन එතන බවුන්ඩරි දිල ගන්න පුළුවන්. SHM 2 එකේ ස්ටාර්ට් එකත් මේක. SHM 1 එකේ එන්ඩ් එකත් මේක. බලද? එතන මේක මෙයාටත් ආයිද මෙයාටත් ආයිද? මෙයාගේ වෙලොසිටි එක මෙතනද 0. මේ වෙලොසිටි එක තමයි මෙයාටත් ඉන්ක්ලූඩ් වෙන්නේ. ඒක හරියට තේරුම් ගන්න. මේක තමයි ක්‍රිටිකල් පොයින්ට් එකනේ. ක්‍රිටිකල්. ඒ කියන්නේ මෙයාටත් තියෙනවා මෙයාටත් ගන්න පුළුවන්. ඒක එතකොට x. කියන එක මේ වෙලාවේදී x dot value එක කීයද velocity එක 0 x වල value එක මෙතනදී x වල value එක කීයද 3යි බලන්නකෝ හැම වෙලේදීම ඔය velocity එකක් දීලා include කරගන්න විදිය 2017 ත් තිබ්බා 2018 ත් තිබ්බා තවත් තියෙනනේ උඩින් කියලා අතහැරියාම මේ velocity කොහාගෙන යාව input කරනවා
ඒවා තේරෙන්න ඕනනේ මේකෙන් තමයි SHM එක ස්ටාර්ට් කරන්නේ ස්ටාර්ට් කරන ඒ රීඩින් එක මෙතනට දාන්න ඕනේ ඒක දැන් තේරෙන්න ඕනේ ඒතර x.t = 0 වෙනකොට y.t = 0 මේ පැත්තට යන්නේ x = 3a වෙනකොට අපි දන්නවා y equal y equal x minus 2a නේ එතකොට x වල වැලිය එක මෙතන දැම්මා 3a minus 2a කියලා 3a minus 2a කියලා කියන්නේ බලන්න හරිද කියලා බලන්න හරිද කියලා බලන්න හරිද ඊට පස්සේ ඊට පස්සේ මේක ඉන්පුට් කරාම මෙයා 0 ඔමේගා ස්ක්වයර් කියන්නේ එක අපි දන්නවා ඊට පස්සේ ලියමු ඔමේගා 2 ස්ක්වයර් එක පැත්තකින් ලියා ගන්න ඕනේ ඔමේගා 2 ස්ක්වයර් කියලා කියන්නේ කීයද GOA GOA C2 ස්ක්වයර් minus y2 කියලා කියන්නේ a ස්ක්වයර් නේ a y ස්ක්වයර් කියන්නේ c2 කියන්නේ කියනවා plus or minus a කියලා plus or minus a කොහෙද සෙන්ට් එක තිබ්බේ සෙන්ට් එක තිබ්බේ කොතනද සෙන්ට් එක තිබ්බේ මෙතනනේ සෙන්ට් එක තිබ්බේ මෙතන ඒතර plus a කියලා කියන්නේ මෙතන එක ඒක හරි එතනට යන්න පුළුවා minus a යන්න පුළුවන්ද minus a යන්න පුළුවන්ද ඔව් minus a යන්න පුළුවන්නේ මේකට minus a කියලා කියන්නේ minus මේක minus a කියන්නේ මෙතනට යන්න පුළුවන් ඇයි මෙතනට යන්න පුළුවන් මෙතනට යන්න පුළුවන් ඇයි මෙතනට යන්න පුළුවන් කියන්න බලන්න හේතුව ඔක්කොම ටික කියන්න අතින් කියන්න මෙතනට යන්න පුළුවන් හේතුව SHM 2 එක මෙතන ඉඳන් මෙතනට යන්න පුළුවන් හේතුව SHM 2 එක පල්ලහැ ඉඳන් උඩට යනකම් යන්න පුළුවන් හේතුව තග්ගාල කියන්නේ එක SHM 2 එකේ මාක් කරපු ලෙවල් එකට යනකම් යන්න පුළුවන් හේතුව මං අහන්නේ string මේ particle එක මෙතන ඉඳන් මෙතනට යන්න පුළුවන් දැන් මෙතන ඉඳන් මෙතනටම යන්න පුළුවන් හේතුව SHM 2 එක මෙතන ඉඳන් මෙතනටම perform කරන්න පුළුවන් හේතුව මොකද්ද? ඔව් SHM 2 එක මෙතන ඉඳන් මෙතනටම perform කරන්න පුළුවන් හේතුව SHM 2 එක perform කරන්න ඕනේ මේ condition එක මොකද්ද? අවශ්‍යතාවය අවශ්‍යතාවය තමයි තන්තු ඇදිලා තියෙන්න ඕනේ. AP තන්තු ඇදිලා තියෙනවා මෙතන ඉඳන් මෙතනට යනකම්. එහෙනම් velocity එක 0 නේ මෙතනදී. වා දන්නවා මෙතනනේ center එක මේකනේ center එක මේකනේ සෙන්ට් එක ඉඳන් මෙතනටත් S ඇම්ප්ලිටියුඩ් එකක් තියෙනවා මේ පැත්තට ඇම්ප්ලිටියුඩ් එකක් තියෙනවානේ එතකොට මේ ඇම්ප්ලිටියුඩ් එක වෙනකම් යන්න පුළුවන් හේතුව මේ ඇම්ප්ලිටියුඩ් එක යනකම් යන්න පුළුවන් හේතුව තමයි අපි එතන දාමු highest point එක කියන්නේ H කියන එක H කියදා H වෙනකම් යන්න පුළුවන් හේතුව තමයි ඒ තාක් AP තන්තුව ඇදිලා තියෙන්නේ ඒ තාක් AP තන්තුව ඇදිලා තියෙන්නේ හරිද ලියන්න ඕනේ මෙහෙම Therefore, the particle can be reached level h because of AP is stretched until particle reaches to H. Particle can be reaches to a level H. AP is stretch until particle reaches to H. ඒ ටික ගලපලා ලියා ගන්න. කොහොමද ලියන්න ඕනේ?
අංශුවට H මට්ටම දක්වා පැමිණිය හැක මක්නිසාදයක් නැත්නම් therefore කියන එකේ මක්නිසාදයක් කියන therefore එක අනිත් පැත්ත therefore එක අනිත් පැත්ත මක්නිසාදයක් ඒ දක්වා AP තන්තුව ඇදී ඇති ඇදී පවතින බැවින් හරි ඉක්මනට ලියන්න ඕගොල්ලන්ට මම මේ මොකද්ද complex numbers අර නිකම් ඉගෙනගෙන දාලා ඒකෙන් දැම්මම පොඩ්ඩක් අර data consume එක පොඩ්ඩක් අඩුයි මේ තරම් නැහැ එතකොට quality video quality එක අඩු කරලා බලන්න පුළුවන් ඒක පේනවනේ මේකේ මේකක් බලනකොට video quality එක අඩු කරලා බලුවම board එක clear නැහැ ඒක පැහැදිලි ඒ නිසා අර complex numbers ඒ විදිහට අතර අපි පොඩ්ඩක් වැඩ ටිකක් මනින් කරගෙන යන්න පුළුවන් theory පොඩ්ඩක් cover කරගත්තට පස්සේ සහ අර video එකක් බලන්න එච්චර data consume වෙන්නේ නැති නිසා ඒක මම හිතනවා catalog එකේ නැති වෙයි කියලා data පැත්තෙන් බලුවාම අපි ආයි හිට තියනවද නැද්ද කියන එක මම ආයි හිට දවල්ලා කියන පොඩ්ඩක් ක්ලාස් දිලා ඉන්න කෝකට එන්න යන්න මුකුත් නැහැ නේද ඔන් කරගන්න විතරනේ තියි පොඩ්ඩක් ක්ලාස් දිලා ඉන්න මතක තියාගන්න C එක A කියලා පෙන්වන විතරක් මදි මෙතනට යනකම් යන්න පුළුවන් තන්තුව බුරුල් වෙලා නැහැ තන්තුව ස්ට්‍රෙච් වෙලා තියෙන කෙනෙක් කියන්නම ඕනේ C කියන එක A උනාට වැඩක් වෙන්නේ නැහැ මෙතන ඉඳන් A උඩට යන්න පුළුවන් කිව්වට වැඩක් වෙන්නේ නැහැ ඒ වෙලාවේ තන්තුව බුරුල්ලා තිබ්බොත් මේ උඩ එක A බෙදීම දෙකක් වෙලා තිබ්බොත් එයාට එතනට යනකම් යන්න බෑ ඒකත් තේරෙන්න ඕනේ ඒ නිසා තන්තුව ඇදිලා තිබෙන නිසා තමයි මෙයාට මේ ලෙවල් එකට රීච් කරගන්න පුළුවන් උනේ ඒක කියන්නම ඕනේ ඒක කියන්න ඕනේ එතකොට ඇම්ප්ලිටියුඩ් එක කියන්නේ හැම වෙලේම සෙන්ටර් එකේ ඉඳන් තියෙන දුර සෙන්ටර් එකේ ඉඳන් උඩට තියෙනවා ඍණ A පල්ලෙහාට තියෙනවා ධන A. ඇයි අපි පල්ලෙහා තමයි ධන A කියලා ගණන් ටික හැදුවේ. ඊට පස්සේ බලන්න ඕන ටයිම් එක ගැන අහනවා ඇති. අපි මේ ගණන කරලා අපි ඉන්ටර්වල් එකක් ගමු. ඉන්ටර්වල් එක විනාඩි 15ක් විතර අරන් ආයි විනාඩි 15 නෙවෙයි විනාඩි 10ක් හරි පොඩි ප්‍රමාණයක් කරන් ආයෙමු. ආයි මන්ට ඒතර මේකේ හැම කිව්ව කාරණාවම තේරෙන්න ඕනේ හොඳේ. ඇම්ප්ලිටියුඩ් එක කියන්නේ මොකද්ද? සෙන්ටර් එකේ තමයි න දුර. ඒතර A කියලා තියෙන්නේ සෙන්ටර් එක හොයාගත්තනේ. සෙන්ටර් එකේ හොයාගත්තනේ සෙන්ටර් එකේ ඉඳන් තියෙන දුර තමයි පල්ලෙහාට +A. සෙන්ටර් එකේ ඉඳන් උඩට තියෙන දුර තමයි -A. එතකොට පාටිකල් එකට මෙතන ඉඳන් මෙතනට යන්න පුළුවන්ද? ඔව් මේ ඉඳන් මෙතනට යනකම්ම තන්තු බුරුල් වෙලා නැහැ. බුරුල් වෙලා නැහැ. තන්තු ඇදලා තියෙන්නේ. AP string එක ඇදලා තියෙන්නේ. AP stretch until particle reaches H. මේ මෙතනට යනකම්ම යන්න පුළුවන් හේතුව ස්ට්‍රෙච් වෙලා තියෙන නිසා හරිද ඒක තේරෙනවා ඒ ඔක්කොම කාරණා ටික හොයාගෙන තියෙන දැන් ටයිම් එක ගැන අහනවා අපි ටයිම් එක ගැන බලමු ඒක මම බලුවනේ ක්වොලිටි වෙනස් කරන්න බැරිද SH එක සෝරි කම්ප්ලෙක්ස් නම්බර්ස් වීඩියෝ සර මම බැලුවනේ මම බලලා කියන්නම් පොඩ්ඩක්. ඒ කියනවා කියනවා 140 IP එක දාන්න බෑනේ. මම බලන්න පොඩ්ඩක්. මොකක්ද ඒක? කොහොමරි මේ මොකද්ද? data consume එක අඩු වෙයිද? මොකද මාත් upload කරනකොට ගොඩක් මනි upload වෙනවා. ඒ කියන්නේ ඇත්තට විනාඩි 20ක තියෙන මේ class එක විනාඩි 20ක් වගේ නෙමෙයි. ඒකේ පොඩි data ප්‍රමාණයක් කියන්නේ upload කරන්න යන data මනින් අප්ලෝඩ් වෙනවා කියන්නේ. ඒක පොඩ්ඩයි තියෙන්නේ. ඇත්තට කැපෙන්නේ නැතුව ඇති. බලමු මම බලන්න. හරි මේක මේ ඉරේස් කරනවා ඊට පස්සේ අපි ටයිම් එක ගැන බලමු. ටයිම් එක ගැන බලමු.
time එක ගන්න බලමු. Time එකේදී show further that the total time taken by the particle p to move from its initial position at x equal to a, a distance a downwards and then a distance a o to upward. හොඳට තේරුම් ගන්න. Initial position එක x equal to a ලු x equal to a නේ. Initial මෙතනට ගෙනල්ලා අතරින්නේ. මෙතන ඉඳන් පල්ලෙහාට a මෙතනට යනවා. මෙතන ඉඳන් මෙතනට යන ටයිම් එක ප්ලස් මෙතන ඉඳන් උඩට යන්නේ a o 2 කියලා කියන්නේ. A distance a downwards and then a distance a o to upward. A o to upward. මෙතන ඉඳන් a o to distance එක කියන්නේ මෙතනට යන ටයිම් එකනේ. a o 2 කියන්නේ මෙතන කලින් සෙන්ට් එක තිබ්බේ. කලින් සෙන්ට් එක කොහෙද තිබ්බේ? කලින් සෙන්ට් එක මෙතන තිබ්බේ. මම ඒක මාක් කළා නේද මෙතන. මෙතන තමයි කලින් සෙන්ට් එක තිබ්බේ. හොඳයි. කලින් සෙන්ට් එක SHM 1 එකේ සෙන්ට් එක මේක තමයි කලින් සෙන්ට් එක. එතකොට මුලින්ම කියන්නේ මෙතන ඉඳන් මෙතනට යන ටයිම් එක ප්ලස් මෙතන ඉඳන් මෙතනට යන ටයිම් එක හොයන්න කියලා. හරිද? මම දාලා තියෙනවා මේ ලෙවල් ටික මාක් කරන්න පොඩක්. මේක දාලා තියෙනවා M, මේක දාලා තියෙනවා E, මේක දාලා තියෙනවා L, මේක දාලා තියෙනවා B, මේක දාලා තියෙනවා A. මේක මුකුත් දාලා නැහැ. මේකට ඕන අපි H කියලා දාලා තියෙනවා. මේකට H කියලා දාලා මේල මට කියන්න ටයිම් එක හොයන සීක්වන්ස් එක. සීක්වන්ස් එක කියන්නේ ටයිම් එක හොයන පිළිවෙල. පළවෙනි මේ පල්ලෙහික තමයි B, මේක තමයි සීක්වන්ස් එක කියන්නේ කොහොමද හොයන්නේ? ටයිම් එක එකපාරට හොයන්න බෑනේ. ඔයගොල්ලෝ දන්නවනේ කෑලි දෙකක් වෙන වෙනම හරි කෑලි තුනක් වෙන වෙනම හරි වෙන වෙනම තමයි හොයන්නේ. වෙන වෙනම තමයි කොහොම සීක්වන්ස් එක. ඒ කියන්නේ මං අහන්නේ අපෙන් අහන්නේ ඔයගොල්ලන්ට තේරෙනවනේ M to L, L to E නේ අහන්නේ. M වල ඉඳන් L වලට යන්නයි, L වල ඉඳන් E වලට යන්නයි. අනිත් එක ඒක අහන්නේ තේරුණාද? ඔයගොල්ලන්ට පේන්න ඕනේ මේක සීක්වන්ස් එක අහන්නේ කෑලි දෙකකට කඩා ගන්න. ඒ කෑලි දෙක කඩා ගන්න. M to L ගින් L to E යනවනේ කෙලින්ම L E හොයා ගන්න පුළුවන්. M E හොයා ගන්න පුළුවන්. එහෙම බෑනේ. M to L ගින් L to E යනවනේ M L වෙනම L to E වෙනම හොයා ගන්න ඕනේ. M E හොයා ගන්න බෑ. හේතුව තමයි මේක එකම SHM එකක් නෙමෙයි perform කරන්නේ. පැහැදිලි මං කියන්නේ. එකම SHM එකක් නා එකම SHM එක නා කැරකිලා ගිහින් අපිට හොයා ගන්න පුළුවන්. ඒක හොයා ගන්න පුළුවන්. එකම සරල අනුවර්ති චලිතයක් නා එකම සරල අනුවර්ති චලිතයක් නා එයා පටන් ගන්නවා මෙතනින්. හරිද? ඊට පස්සේ මෙතෙන්ට ගිහින් ආයි මෙතෙන්ට ගිහී ආයි මෙතෙන්ට යන ටයිම් එක හොයා ගන්න. හරි නේද? එකම SHM එක නා ගැටලුවක් නෑ අපිට. කෝණය මාක් කර කෙනෙක් අපි දන්නවා සයින් නම් මොකද්ද 60 කිව්වත් එක ඇතුළ 5 + 60 කිව්වත් ඒකමට ගන්න පුළුවන් 180 දන 60 කියලා ගත්තාම ඒක නිසා කැරකෙන කෝණය මෙතන ඉඳන් මෙතනට 90යි එහෙම බලලා ගන්න පුළුවන් එකම SHM එක. හැබැයි මේක SHM දෙකක් සරල අනුවර්ති චලිත දෙකක්. ඒතර ඒකට වෙන වෙනම කාලය තමයි හොයන්න ඕනේ. සරල අනුවර්ති චලිත දෙකක් කොහමද? ඒගොල්ලෝ කියන්නේ ML ගින් L to E එන එක තමයි කියන්නේ. ML යන්නේ මොන SHM එකේද? ML N ML යන්නේ මොන SHM එකේද? මොන SHM එකේද M2 L යන්නේ? මෙහෙම දාමුනේ. M2 L යන්නේ මොන SHM එකේද? M2 L යන්නේ මොන SHM එකේද? කියන්න. M වල ඉඳන් L දක්වා යන මොන සරල අනුවර්ති චලිතයේද? අපි සරල අනුවර්ති චලිත දෙකක් කිව්වේ. SHM1 SHM2. තග්ගල කියන්නේ ඔක්කොම කියන්න ඕනේ. M2 L යන්නේ මොන SHM එකේද?
M to L याना मनो SHM के दे M to L याना SHM का SHM one होता है इट पर से L to I क्या ने L to E याने के L to E पहले एक गाने क्या ने मेहमान initial position to initial position to downward A में इतनी दां पल ध्यान downward A इतनी दां upward A O two क्या मित्रा ने M to L to E याने मनो SHM दे L to E, L to E याने, मेथनी दम मेथन टे याने ऐसे एक ऐसे चम में का मेथनी दम तावे मेथन टे याने ऐसे चम टू एके पहल दिखल बार मैं ऐसे चम वन मैं ऐसे चम टू हर द हरे ये ना माँ मुलीम होए ना M to L टाइम में का अभी गामु T1 किया ला, T1 किया ला, किया था, क्या रखूँ ना कोणे किया था, थीटा इक्वल ओमेगा टी अप्लाई करा, थीटा इक्वल ओमेगा टी, मुकादर रेडियस से सर्कल लेक गानो रेडियस से किया था, सर्कल लेक आंधी नॉन रेडियस से किया था, सर्कल लेक आंधी नॉन रेडियस से का किया था, सर्कल लेक आंधी नॉन रेडियस से किया था सर्कल लेक आंधी नॉन रेडियस से किया था आरे किया था गुरुते आरे केंद्रे को है था सेंटे आरे किया था रेडियस से किया था एक किने कुत्ते दिला दी रेडियस से किया था सेंटे का कोई माँ आखुर दारा थी नहीं का पहल सेंटे का कोई तीन नहीं सेंटे के में तो ना एसएचएम वाले के सेंटे अभी हुआ आगे दिए ने सेंटे का किया था सेंटे का में तो ना दिए एसएचएम वाले के सेंटे का नहीं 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 एसएचएम वाले के सेंटे कोई तीन मेक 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 ये क्या होते में तो ना दिए SHM वाले के सेंटर का E बाला सेंट रेडियस से का अरे अरे ये क्या लगिया ना एम्पलीट्यूड का एम्पलीट्यूड क्या था एम्पलीट्यूड का अभी क्यों हुआ A O two में वेलोसिटी सिर्फ एम्पलीट्यूड का A O two तेरे ना था सर्कल लेक कहाँ नॉन सेंटर का हुआ गाता सेंटर के लगिया ना SHM के सेंटर के मतलब हाँ रेडियस से क्या लगिया ना SHM के एम्पलीट्यूड का एक हुआ गान नॉन ඔය විදියට ඔය ටික හොයාගන්න. ඊට පස්සේ රොටේට් වුණ ඇන්ගල් එක හොයාගන්න. අපි බලන්නේ මුලින්ම සර්කල් එක ගහන්න ඕනේ. මම මේ අවස්ථාව ගහන්නා. SHM 1 කියන්නේ මේකනේ. මේ අවස්ථාවට අඳින්නා. මේ අවස්ථාවට අඳිනකොට මේ අවස්ථාවට අඳිනකොට හරිද? මේ අවස්ථාවට අඳිනකොට මේක තමයි සෙන්ට් එක. පැහැදිලිද? සෙන්ට් එක. සර්කල් එක වෙන්න ඕනේ ඔන්න ඔහම එකක්. ඔන්න ඔහම එකක් වෙන්න ඕනේ. පැත්තක් විතර ගැන්දාම ඇති. හරිද? කොතනින්ද කොතනටද මෙතන ඉඳන් මෙතනටම නහන් ඒ කියන්නේ සර්කල් එකේ මෙතන ඉඳන් මෙතනට සර්කල් එකේ මෙතන ඉඳන් මෙතනට ආ ඒක ප්‍රශ්නයක් ඇත්තෙම නෑ කීයද රොටේට් වුණත් ඇන්ගල් එක මේ ඇන්ගල් එක කීයද තීටා කීයද තීටා කීයද රොටේට් වුණ ඇන්ගල් එක කීයද M to L M to L රොටේට් වුණ ඇන්ගල් එක කීයද ए सर्कल लेके अंदर हाँ मैं रोटेट हूँ ना एंगल लेके होता है एक ऐसी आसुवा है रोटेट हूँ ना एंगल एक ऐसी आसुवा मतलब क्या करना आप ये बताएँ ने रेडियन नोली अंश को लेने में अंश के कैसी आसुवा है ऐ मेथी ने सेंटे का मेथी ने रेडियस के आप सर्कल लेके मेथनी तो मेथन ड्रोन ऐंगल लेकर एकसिया सूवा ये ना रोटेट उन ऐंगल लेकर एकसिया सूवा है ओमेगा ओमेगा के लग क्या ने टू जी ओ ए टाइम में का टी वन इधर टी वन के ने को हागा ने बोलूँगा फाइ स्क्वायर रूट ए ओ टू जी देंगे लंगट
අපි බලනවා L2E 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 time එක ආලය T2යි මොකද්ද රේඩියස් එක මොකද්ද සෙන්ටර් එක තක්කල කියන්නේ රේඩියස් එක මොකද්ද සෙන්ටර් එක මොකද්ද L2E අනකොට රේඩියස් එක කීයද තක්කල කියන්නේ රේඩියස් එක සෙන්ටර් එක ඉක්මනට කියන්නේ රේඩියස් එක කීයද රේඩියස් එක කීයද එක්කෙනෙක් කිව්වා රේඩියස් එක කීයද ඒ කියන්නේ වෘතය අඳින්න ඕනේ අරය වෘතය අඳින්න ඕනේ අරය කීයද දෙන්න තව වෘතය අඳින්න ඕනේ අරය කීයද මෙන්න මේකක් මා කළා මෙතන එහෙම තියෙනවා රේඩියස් එක a සෙන්ටර් එක රේඩියස් එක හරි අරේ ඇයි අරේ ඒ උනේ l2 කියන්නේ l2 කියන්නේ shm දෙකේනේ shm දෙකේ ඇම්ප්ලිටියුඩ් එක කියද shm දෙකේ ඇම්ප්ලිටියුඩ් අපි c2 කියන එක හොයාගත්තා a කියලා එහෙනම් c2 කියන එක ඒ නිසා ඒකට අදාළ අරය ගන්න ඒවල ඒක රේඩියස් එක a සෙන්ටර් එක කේන්ද්‍රක වෙtti කේන්ද්‍රය කොහෙද මට කියන්න केंद्रीय दारुओ अभी हागत्ता आरके दी केंद्रीय तीने मितने केला में एसएचएम देखे सेंटे का में केंद्रीय तीने बोल ये ना याता दाल सर्कल एक गान माम में एसएचएम देखे सर्कल के मित्र गान में एसएचएम देखे सर्कल के एसएचएम देखे सर्कल के मित्र दावा सेंटे का मित्र ना सेंटे का रेडियस एक किया रेडियस एक एक ये मित्र පොඩක් සර්කල් එකක් වයි පේන්නේ නැහැ ඔයාලා සර්කල් එකක් වයි කියලා හිතන්න මෙන්න මෙහෙම තමයි සර්කල් එක යන්නේ පොඩක් H එක උඩට දාගත්තා නම් හොඳයි H එක උඩට දාගත්තා නම් ඔයගලන්ට ටිකක් ක්ලියර් ඒ වුණාට මේ සෙන්ටර් එකක් කියලා සර්කල් එකක් කියලා හිතන්න වෘතයක් කියලා ලියන්න ඕන එහෙම කියලා ලිය නැත්තම් පේන්නේ නැහැ ඇයි මේ රේඩියස් එකට මේක සමාන නැහැනේ H එක උඩට දැම්මම හොඳයි H එක උඩට දැම්මම හොඳයි නිකන් කවුරු හරි බැලුවාම පේන්නේ නිකන් සෙන්ට් එක මේ හරිය වගේ පේන්නේ නේ සෙන්ට් එක මේ හරිය වගේ මෙතන තමයි සෙන්ට් එක තියෙන්නේ සෙන්ට් එක මෙතන ඒක තමයි මොකද්ද අවුල අවුල තමයි ස්කේල් එක අවුල් මට හොඳම දේ තමයි H එක පොඩ්ඩක් මේ හරියට වගේ දාගත්තා නම් හොඳයි මං අර එහෙම කළාම ඔයාලට මකා ගන්න බැරි නිසා කළේ නෑ පොඩ්ඩක් මං කිව්වේ ඒකයි අර ස්කේල් එකක් පොඩ්ඩක් හිතන්න නැත්තම් අර නිකන් අමුතු රූප හිතෙනවා මේ විදිහට නම් කරන්න මේක වෘතයක් හොඳේ සෙන්ටර් එක මෙතන තියෙන්නේ කියලා මාක් කරන්න. කොහොම ගැටලු වෙන නිසා ඕ හරිනම් උන මේකක් ඇඳලා කව කට්ටක් ආවම එහෙම ගහන්න පුළුවන්. ඒක ගහුවාම පොඩක් හිතලා ගහන්න. කොහොම හරි අපිට ෆිග් එක මෙහෙම මාක් කරලා තිබ්බම ඇති වෘතයක් හොඳේ හරි සර්කල් එකයි සෙන්ටර් එකයි කියලා මාක් කළා කමන්නේ. ඊට පස්සේ මේ අපි පාවිච්චි කරනවා थीटा इक्वल ओमेगा टी कोतरी ना कोतन टा कोतरी ना कोतन टा मेतने इंदा एल टू ई ने मेतने इंदा मेतन टे ना का मेतने इंदा मेतन टे ना का नहान मेतना की लगिया ना मेतना मा मेतना की लगिया ना रू सेंट में सर्कल लगे मेतना उर्ते मेतना कनेक्ट कराना सर्कल लगे सेंटे कट कनेक्ट कराना सेंटे कट कनेक्ट कराना सेंटे कट मेतना सेंटे कट मेतना कनेक्ट कराना सेंटे कट මේ right angle triangle එක already හදලා තියෙනවා පේනවනේ මේක නේද කැරකුණ කෝණය කියන්නේ මෙන්න මේක මේක තමයි තීටා කියන්නේ තීටා කොහමද හොයා ගන්න පුළුවන් තීටා හොයා ගන්න පුළුවන් තීටා හොයා ගන්න පුළුවන් ඔයා මේ දුර දන්නවද ඔව් ඒ දුර දන්නවා මේක දන්නවද ඔව් එහෙනම් මට ලියන්න පුළුවන් cos තීටා ලියන්න පුළුවන් නේ cos තීටා ලියන්න පුළුවන් cos තීටා කීයද කැරකුණ කෝණය කීයද කියන්නේ කැරකුණ කෝණය තීටා කීයද ඒකේ एक तीटा की है द
කැරකුණු කෝණය කීයද කියන්න එනකෝ එක්කෙනෙක් කිව්වා මේ ඍජු කෝණේ ත්‍රිකෝණ හොයා ගන්න කැරකුණේ ඍජු කෝණේ ත්‍රිකෝණ මේ ත්‍රිජු කෝණේ ත්‍රිකෝණ රයිට් ඇන්ගල් ට්‍රයැන්ගල් එක මෙතන ඉඳන් මෙතනට යන එක නහන්න SHM එකේ මෙතන ඉඳන් මෙතනට සර්කියුලර් මෝෂන් එකේ මෙතන ඉඳන් මෙතනට වෘත්ත චලිතයේ මෙතන ඉඳන් මෙතනට කැරකුණ කෝණේ සෙන්ට් එකට යා කළා 2 ඒතර මෙතන කැරකුණ සර්කල් එකේ මෙතන ඉඳන් මෙතන දුර නෝන් සර්කල් එකේ මෙතන ඉඳන් මෙතනට ගියාම කැරකුණ කෝණේ සර්කල් එකේ මෙතන ඉඳන් මෙතනට ගියාම කැරකුණ කෝණය කොහොමද හොයාගන්න කැරකුණ කෝණය හොයාගන්න පුළුවා මේක රයිට් ඇන්ගල් ට්‍රයැන්ගල් එක හදාගන්න ඍජු කෝණය ත්‍රිකෝණය හදාගන්න ඒකේ මේ ඇන්ගල් එකේ යන කැරකුණ කෝණය කියන්නේ හරි රොටේට් ඇන්ගල් එක මේ මේ තීටා කියලා කියන්නේ මේ දුර දන්නවනේ මේ දුර කීයද මේ දුර මම මාර්ක් කරලා දෙනවා ඒ කියන්නේ ඒ වෙදීම දෙකයි ඒක හොයාගෙන දින්න අපි ඈ මේවට හොයාගත්තේ ඒ වෙදීම දෙකයි මේ අරය දන්නවනේ මේ දුර දන්නවනේ මේ දුර තමයි අපි a කියලා පාවිච්චි කරලා ගත්තේ. එතකොට මේ දුර a මේක a වෙදීම දෙකයි. ඒක නිසා ඇජසටුයි හයිපොටනසුයි දාන නිසා බද්ධ පාදයේ කර්ණය දාන නිසා අපිට පොස් පාවිච්චි කරන්න පුළුවන් බද්ධ පාදයේ වෙන්නේ a වෙදීම දෙකයි. කර්ණය වෙන්නේ a. කර්ණය වෙන්නේ a. ඇයි? අරේ a නිසා. අරේ a නිසා. රිඩියුසින් a නිසා. a ගැපිල යනවා මෙයා භාගය. cos θ භාගය වෙනවා කියලා කියන්නේ සුළු කෝණයක් විතර ලකුණු වෙලා තියෙන්නේ θ වල අගය θ වල අගය θ වල අගය කියේ θ වල අගය 5 බෙදීම 3යි ඒක නිසා 5 බෙදීම 3යි ω 2 කියන්නේ කියේ ω 2 වෙන්න ඕනේ දැන් නේද මෙන්න මෙයා දැන් දාන්නේ 5 බෙදීම 3යි ω 2 වෙන්න ඕනේ ඇයි SHM 2 නේ එතකොට g o a a ස්ක්වයර් රූට් එක ටයිම් එක t2. ඒක t2 කියන ගේනවා 5 බෙදීම 3යි a o g කියලා. මේක නේ. හරි බං ටයිම් දෙක. ටයිම් දෙක ওই දෙකේ එන්නේ. t1 එකයි t2 එකයි ඕකේ එන්නේ. ඊට පස්සේ අපි බලමු total time total time වල total time එක T1 plus T2 T1 කියලා කියන්නේ T1 කියන්නේ 5 AOG T2 කියන්නේ 5 over 3 මේක වරදින් දෙන්න පුළන්නේ ඒ නිසා ටයිම් එක ඉඳලා දෙන්න කියලා බලන්න ටයිම් එක දීලා තියෙන්නේ අර 5 over 3 මෙන්න මෙයාම රීඩ් කරන්නේ 5 over 3 A over root 2 G මෙතන 5 over 3 නේ 5 over 3 නැති නිසා එතන මොකද කරන්නේ එතන පළයා 3 වෙන එක ඉතල ඔනි 3 වෙන එක මේ 3 පළයා 3 ගන්නවනේ උල 3 එක රිමෙන්ද මෙතන ස්ක්වයර් රූට් 2 එකක් තියෙනවා වර්ගමූල දෙකක් මෙතන වර්ගමූල දෙකක් නැහැ එහෙනම් වර්ගමූල දෙකක් මෙතනට දාලා වර්ගමූල දෙකක් මෙතනට දාලා වර්ගමූල දෙකක් මෙතන දාලා පළයා වර්ගමූල දෙක ගන්න උල දෙක උල එක තියෙන අදාළ ගොඩක් ටයිම් එක ගන්න කිව්වේ හේතුව වැදගත් කම ගොඩක් තිබ්බා. ඔයගොල්ලන්ට දැන් තේරෙන්න ඕනේ සෙන්ට් එක අයිඩෙන්ටිෆයි කරගෙන ඇම්ප්ලිටියුඩ් එක අයිඩෙන්ටිෆයි කරගෙන ඇම්ප්ලිටියුඩ් එක කියන්නේ මොකද්ද? මේ ලෙවල් වල ලකුණු කීපේ වටිනාකම මේ ලෙවල් ටික පොඩ්ඩක් මොනවද කියන්නේ ස්කේල් එක අනුව පරිමාණ කියන්නේ මෙයා 2 කියලා කිව්වනම්
L කියන එක මෙච්චරක් වෙන්න බෑ 2යෙන් මෙහා නම් L කියන එක මෙච්චරක් වෙන්න බෑ පොඩ්ඩක් ඒක නැති වගේ ආරම්භයේ ලබු කරන් ඒක පොඩ්ඩක් මේ වටනාකම තියෙන හරි ඒ නිසා කොපිලිය ලබු කරගත්තාම අපිට මේ ගන්න හදලා ගන්න පුළුවන් වෙයි මේ රූපය ඉතා විශාල වෙනසක් කළා මේ වෙලාව ඒ කියන්නේ ඔබ තනියෙන් හදලා ප්‍රැක්ටිස් කරනාට පස්සේ ඉතලලා යන්නේ එක මිනිත් එකකට ගන්න පුළුවන් मेरे नाम खेल देने का तरीका ठीक है बड़ा है आप देना पड़ेगा है ना अलविदा ये मतलब मेरे मध्य करो इंटरवल या करां आई ना डाल तीन रिश्ता कितने इंटरवल या करां आई पैर देगा करो ना डाल होंगे आप पैर करां एक गाना है वो कल महार क्या लगा नहीं मतलब पेन है महार क्या लगा बिस्कुट टैग करे बात वो දොහරි කරන ඉලස හොඳට කන්න. හරි. ඕගොල්ලෝ මං ගාන කියවලා තිබුනේ හරිය. කාට හරි කියලා හරි මයික් ඕෆ් කරලා තියෙන. කියලා හරි මේ ගේමගෙන ඩිස්ක්‍රිප්ට් එකක් හරි තේ එක වතුර එකක් හරි බොන්න මේක බලලා ගමන්. මම ඉඳන් ගාන කරනවා. ප්‍රශ්න නැහැ නේද හොඳයි නේ. ආයික එක මරණ කරන්න ඕනේ නැහැ දොහරි කර කර. දොහරි කර. අවුල නැහැ දින කරමු. එහෙම කරමු කියේ කපලා thumbs up එක දාන්න බලන්න පුතා. එහෙම ඕලක් නැති. ආපහා කාඩ හරි කියලා පොඩ්ඩක් හරි නැත්තම් තුන්දෙනෙ. හරි. අවුලන්නේ අපි එහෙම කරේ නෑ. හරි. අවුලක් නෑ කරමු. දුරහායකට තව බැහැදී නෑ. එක ගානක් කළා ඉක්මනට ගානක් කළා ඕගොල්ලෝ ඒ අතුරු තුන බලා බලලා ඒ දෙකේ අපේ අකල්පවත් බඳු විවත් ඇති හන්න මොන්නේ